දැනට මාසයකට විතර කලින් ඉංගිරිය ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ප්‍රාදේශීය ලේකම් දුරේ වැඩ බාරගත් අයිරාංගනී වීරසිංහ මැතිණිය සොකීය ඒ රාජකාරී ආරම්භ කිරීමට පෙර ආතුව පන්සල්වල නායක හාමුදුරුවෝ දැන හඳුන ගැනීමට පැමිණි අවස්ථාවේ මට බොහොම ගෞරව පුරස්පරව එතුමිය ආරාධනා කළා මේ කාර්ය මණ්ඩලයේ අයට දහම් දැනුම ලබා දීම සඳහා ධර්ම සාකච්ඡාවක් පවත්වන්නට මේ ස්ථානයට වැඩම කරන හැටියට ආරාධනා කළා. ඒ වගේම එතුමිය බොහොම දුරදැක්මක් ඇතුවයි මේ ආරාධනාව කළේ. මොකද මේ සාකච්ඡාව අද මේවා මේ ශාසනය තුල සිදු වෙන්නේ නැහැ. දැන් බුදුරජාණන් වහන්සේ වැඩවසන කාලයේදී පිටක පොත්වල තියෙනවා වේදල්ල සූත්‍ර, චූල වේදල්ල, මහා වේදල්ල සූත්‍ර තියෙනවා. වේදල්ල සූත්‍ර හඳුන්වන්නේ ධර්ම සාකච්ඡා. බුදුරජාණන් වහන්සේ සමග නෙවෙයි. බුදුරජාණන් වහන්සේගේ සමකාලීන භික්ෂූන් වහන්සේලා බුදුරජාණන් වහන්සේගේ අනුමැතිය ඇතුව ඒ පවත්වපු ධර්ම සාකච්ඡා වේදල්ල සූත්‍ර වශයෙන් නම් කරලා තියෙනවා. එක සූත්‍රයක් තියෙනවා චූල වේදල්ල සූත්‍රය. ඒ සාකච්ඡාව කරලා තියෙන්නේ ධම්මදින්නා තෙරණියත් සමග. ධම්මදින්නා තෙරණිය පුරාණේ විවාහපත් වී හිටිය ස්වාමි පුරුෂයා විසාක උපාසකත් සමගයි ඒ සාකච්ඡාව කරලා තියෙනවා. ඒ වගේම කොට්ටිත හාමුදුරුවෝ සරියුත් මහ රහතන් වහන්සේ සමග කරපු ධර්ම සාකච්ඡාවක් මහා වේදල්ල සූත්‍රයේ හැටියට මජ්ක්‍ධිම නිකායේ මූල පණ්ණාසකේ තියෙනවා. අද එහෙම සාකච්ඡා නැහැ. ඉතින් ඒ හින්දා අවශ්‍ය දෙයක් දැනගන්න තිබුණත් ශ්‍රාවකයෙකුට දැනගන්න ක්‍රමයක් නැහැ. මොකද හාමුදුරුවෝ කියන එක අහගෙන ඉඳලා නැගිටලා යනවා මිසක. ඉතින් එතුමිය බොහොම ප්‍රඥාවන්ත ආකාරයට අද මේ සාකච්ඡාව පවත්වමුයි කියලා මට ආරාධනා කළා. ඉතින් එතුමියගේ ආරාධනය පරිදි මම බොහොම සංසුන්ව ආවේගශීලී දනවන හැඟීම් නැතුව ඥාන පමණින් ශක්ති පමණින් යෝනිසෝ මනසිකාරයෙන් යුතුව මේ පින්වතුන්ලා අහන ප්‍රශ්නවලට පිළිතුරු දෙන්න මම සූදානමින් ඉන්නවා. ඒ නිසා මම ආරාධනය කරනවා ඒ අහන්න තියෙන ප්‍රශ්න මෙතනට ඇවිල්ලා යොමු කරන්න කියලා. බෞද්ධ සාහිත්‍යයේ ඉගෙනීම උත්තරවෙන්නට ලක්ෂණ ඒ මහත්මයා අහනවා බෞද්ධ සාහිත්‍යය හා බුද්ධ වචනේ අතර වෙනස්කම් තියෙනවද? ඒවා මොනවද? දැන් ඉස්සෙල්ලා මේ පින්වතුන්ලාට තේරුම් කරන්න ඕන බෞද්ධ සාහිත්‍ය කියන්නේ මොකක්ද? දැන් අපි ගත්තාම ජාතක කතා පොත ඇතුළත් වෙන්නේ බෞද්ධ සාහිත්‍යයට. ඒ බුද්ධ දේශනා නෙවෙයි. නමුත් 7 වර්ෂ ගානකට කලින් මේ රටේ බෞද්ධ ජනතාව තුල විවහාර වෙච්ච ඉතා උතුම් පොතක් ජාතක පොත. බුද්ධ දේශනා නෙවෙයි. ඒ ජාතක කතා වලින්
බෞද්ධ ජනතාවගේ මනස සකස් කළා. ඒ කතා ඇසුරෙන් කරුණාව, දයාව, මෛත්‍රිය, අනුකම්පාව, කෙලෙහි ගුණ සැලකීම, යුතුයකම් ඉෂ්ට කිරීම ආදී දැහැමි චින්තනයක් බෞද්ධ සිත් සතන් තුල ඇති කරන්න ජාතක කතා පොත බොහෝ දුරට ඉවහල් වුණා. නමුත් ඒවා බුදුරජාණන් වහන්සේගේ දේශනා නෙවෙයි. ඒවා යම් යම් පුහුදුන් ලේඛකයෝ ලියාපු සාහිත්‍ය පොත්. ඒ වගේම බුද්ධ දේශනා නොවන අලංකාරවාදයෙන් ප්‍රබන්ධනය කරන ලද තවත් නොයෙකුත් කාරණා සාහිත්‍යමය වශයෙන් අපි භාවිතා කරනවා. එකක් තමයි සිදුහත් උපත. දැන් අපි දන්නවා මහා මායා දේවීන් වහන්සේ අතරමඟදී සල්ලු යනකදී සල්ලක්ක් අල්ලගෙන මේ කුමාරයා ප්‍රසූත කළා. ප්‍රසූත කරපු ගමම්ම ඇවිද්දා. ඇවිදිනකොට මහ පොළොව පලාගෙන නෙළුම් මල් පිපුණා. ඒ නෙළුම් මල් උඩට අඩිය තියලා උදාන වාක්‍ය කිව්වා. ඒ උත්පත්ති කතාව තමයි සතවර්ෂ ගණනක් මුළුල්ලේ අපි දහම් පාසලේදී ඉස්කෝලේදී සිදුහත් උපත හැටියට ඉගෙන ගත්තා. එතකොට මේ කුමාරයා 35 අවුරුද්දක් ගිය තැන සම්බුද්ධත්වයට පත් වුණා. සිදුහත් කුමාරයා 35 අවුරුද්දක් ගිය තැන සම්බුද්ධත්වයට පත් වෙලා ප්‍රථමයෙන්ම ලෝකයට අනාවරණය කළේ මේ ලෝකයේ අద్භූත ආශ්චර්යමත් කිසි දෙයක් සිදු වෙන්නේ නැහැ. මේ ලෝකේ සියල්ල සිදු වෙන්නේ හේතු ප්‍රත්‍යානුවයි. ඒ නිසා දැන් උප්පත්ති කතාව පැරැන්නෝ නුගත් මිනිස්සු ඒ අලංකාරවාදයේ ප්‍රබන්ධනය කරපු දේවල් සත්‍ය හැටියට හිස්මුදුනින් පිළිගත්තට නූතන සමාජයේ වියත් ජනතාව විචාරපූර්ව ආකල්ප ඇතුව හිතනකොට ඒව ගැන ලොකු මතභේද ඇති වෙනවා. අද දහම් පාසල් ශිෂ්‍යෝ පවා ඒව විවේචනය කරනවා. ඒ හින්දා බෞද්ධයෝ හැටියට අපි දැනගන්න ඕන සත්‍ය මොකක්ද කියලා. දැන් බුදුරජාණන් වහන්සේ මේ සිද්ධාර්ථ බෝධිසත්වයෝමනේ බුදු උනේ. බුදු වෙලා ඉස්සෙල්ලම ලෝට අනාවරණය කළේ මොකද්ද? අద్භූත ආශ්චර්යමත් කිසි දෙයක් මේ ලෝකේ සිදු වෙන්නේ නැහැ. සිදු වෙන්නේ සියල්ල හේතු ප්‍රත්‍ය අනුව. එතකොට උප්පත්ති කතාව මොකක්ද කියන එක අපි තේරුම් ගන්න. ඊළඟට දෙක අභිනිෂ්ක්‍රමණය. දැන් දහම් පාසල් පොත්වල අදත් උගන්වනවා. කොහොමද අභිනිෂ්ක්‍රමණය සිදු වුනේ? රාහුල කුමාරයා උපන්න දවසේ සිදුවත් බෝධිසත්වයන්ට වැටුණා මම ලොකු බන්ධනයකට අහු වෙනවා. අද මම යන්න ඕන. තින් සියල්ලටම හොරෙන් පිටත් වෙන්න අස්ව පාලකයා චන්නාමාත්‍යයට කතා කරලා අස්වැය සූදානම් කරගෙන කුමාරයාව අලුතෝපම් බලලා යන්න හදනකොට වාහල් කට වහලා තිබුණා. මේක දැනගත්තාම සහම්පති මහා බ්‍රහ්මයා වාහල් කඩ ඇරලා දුන්නා. අපි පුංචි කාලේ නම් පන්සල් වල චිත්‍ර ඇඳලා තිබුණා. බෝධිසත්ව ආශ්‍රය පිට යනවා චන්නාමාත්‍ය වලි ගෙල්ලිලා යනවා. දැන් නම් මේවා පන්සල් වල නැහැ. ඒ කාලේ එහෙම තිබුණා. හොරෙන් පැනලා ගියා කියලා. එහෙමනේ අපි ඔක්කොම ඉගෙනගෙන තියෙන්නේ. එතකොට දැන් අර මහත්තයා ඇහුවේ ප්‍රශ්නේ සාහිත්‍යයේ ඒ බුද්ධ වචනයත් එක්ක ගැලපෙනවද කියන එක නේද? ඔව්. දැන්
බෝධිපද ප්‍රාප්ත වුණාට පස්සේ බුදුරජාණන් වහන්සේ සවැත් නුවර දේවරම් මෙහෙරේදී භික්ෂූන් වහන්සේලා සූත්‍රයක් දේශනා කළා. ආර්ය පරියේෂණ සූත්‍රය. මජ්ක්‍ධිම නිකායේ මූල පණ්ණාසකයේ තියෙන්නේ ආර්ය පරියේෂණ සූත්‍රය. ඊළඟට මජ්ක්‍ධිම නිකායේ මූල පණ්ණාසකයේ තියෙනවා මහා සච්චක සූත්‍රය. ඊළඟට ආයිමත් තියෙනවා මජ්ක්‍ධිම නිකායේ මූල පණ්ණාසකයේ බෝධිරාජ කුමාර සූත්‍රය. ඊළඟට මජ්ක්‍ධිම නිකායේ උපරි පණ්ණාසකයේ තියෙනවා සංගාරව සූත්‍රය. මේ සූත්‍ර හතරෙදිම බුදුරජාණන් වහන්සේ අභිනිෂ්ක්‍රමණය ගැන දේශනා කරලා තියෙනවා. කොහොමද? මව්පියන් කඳුළු පිරි දෙනෙතින් හඬද්දී ගෙදරදීම කෙහෙරවුල් බා කසාවක් පොරවා ගිහි ගෙයින් නික්ම පැවිද්දට පැමිණියෙමි. මම කියනව නෙමෙයි. එතකොට අපිට උගන්වලා තියෙන්නේ අතිශයෝක්තිය. අලංකාරවාදයෙන් කරපු ප්‍රබන්ධන. මේ මම අද මේ සාකච්ඡාවේදී මගේ අදහස් මොකුත් ඉදිරිපත් කරන්නේ නැහැ. පෙළ පොත් තියෙනවා මම හිතන්නේ මේ පුස්තකාලයේත් ඇති ඕන කෙනෙකුට බලන්න පුළුවන්. මේ මම කියනව නෙමෙයි අභිනිෂ්ක්‍රමණය ගැන බුදුරජාණන් වහන්සේම දේශනා කරපුවා. එතකොට පුහුදුන් පඬිවරු ලියාපු පොතපතට වඩා අපි කරු කරන්නේ බුද්ධ වචනයට. බුද්ධ වචනේ තියෙන්නේ සූත්‍රවල. සූත්‍ර පිටකේ. විනය පිටකේ. ඒ වායේ තමයි බුද්ධ වචනේ තියෙන්නේ. ඊළඟට විනය පිටකේ මහා වග්ගපාළියේ ප්‍රථම භාගයේ ආරම්භයේදීම තියෙනවා මේ තවුසා සම්බුද්ධත්වයට පත් වුණාට පස්සේ මේ සති හත ගත කරපු එක පිළිබඳව සතිය මහා වග්ගපාළියේ සතියක් නැහැ. මහා වග්ගපාළියේ තියෙන්නේ ගස් 4යි සති 4යි. පළවෙනි සතිය අසතු වෘක්ෂේ පාමු. දෙවැනි සතිය අජපාල නුකරුක මුල. තුන්වෙනි සතිය මිදෙල්ල ගස මුචලින්ද. මුචලින්ද කියන්නේ නයින්ට නෙමෙයි. මුචලින්ද කියන්නේ පාලි භාෂාවෙන් මිදෙල්ල ගහට. තුන්වෙනි සතිය ගත කරා මිදෙල්ල ගහට. හතරවෙනි සතිය රාජායතන කිරිපලු කහ. ගස් 4යි සති 4යි. සත්‍යයක් වනාහි බුදුදහමේ නැත. එතකොට 1ටයි 5ටයි මැද්දෙන් දැම්ම තව 3ක් ප්‍රචාරක කොමිටියෙන් ඒක දාලා තියෙන්නේ. මොකටද? බෝධි පූජාවට තැන දෙන්නයි අභිධර්ම ප්‍රකරණයට තැන දෙන්නයි. ඒක කරලා තියෙන්නේ සම්පූර්ණයෙන්ම ಭಾರತೀಯ ආත්මවාදී ජෛනාගම් සම්ප්‍රදාය බුදුධමයේ තුලට පෑල දොරින් ආදේශ කරන්නේ. මේව කුමන්ත්‍රණය කරලා කරපු වැඩ. අපි දැන් ඒවා සත්‍යයක් තියෙනවා කියලා හිස් මුදුනේ පිළි අරගෙන තියෙනවා. ඒ නිසා වියත් සමාජයේ ආයත විචාර බුද්ධි පෙරදැරිව මේවා ගැන සොයන්න බලන්න පුළුවන්. ඔය වගේ බොහෝ කාරණා තියෙනවා අතිශයෝක්ති වර්ණනා. බුදුරජාණන් වහන්සේ නැත්තම් සිද්ධාර්ථ කුමාරයා ශාක්‍ය වංශයේද තාත්තා සුද්ධෝදන මහරජුරුවෝද තේවින්නාංශේ බද්දකච්චායනාද නැත්තම් යසෝදරාද අපට ඒව අනවශ්‍යයි චතුරාර්ය සත්‍ය අවබෝධය සඳහා. මේ එකක්වත් දහම් වැටවීම සඳහා චතුරාර්ය සත්‍ය අවබෝධය සඳහා අවශ්‍ය නැහැ. නමුත් ඓතිහාසික වශයෙන්
බුදුරජාණන් වහන්සේ පිළිබඳ සත්‍ය තොරතුරු බෞද්ධ හැටියට අපි දැනගෙන ඉන්න ඕන. ඒක යුගයේ අවශ්‍යතාවයක්. දැන් පුරාණ කාලේ ඕන එකක් වුවහම උපාසකම්මල සාදුකාර දෙනවා. ඉස්සර මට මතකයි අපි පුංචි කාලේදී මේ වගේ ධර්ම දේශනාවක් කරනකොට ළඟින් වාඩි වෙනවා කෙනෙක් වැඳගෙන. මොනවකටද? හාමුදුරුවෝ කියන එකට එහෙයි කියන්න. දැන් ඒව නැහැ. අභාවයට ගිහින්. ඒකින්ද බුද්ධ වචනය එකක්, සාහිත්‍ය ප්‍රබන්ධන තව එකක්. මේවා මේ සත්‍යතාවයේ පොතපත හදාරනකොට තමුන්ට දැනගන්න පුළුවන්. අවසරයි හාමුදුරනේ මම කියන ප්‍රශ්න තමයි බුද්ධ ධර්මයේ මූලික ලක්ෂණ මොනවද කියන්නේ? බුද්ධ ධර්මයේ මූලික ලක්ෂණ. මේක ගැන කතා කරනකොට මේ සියලු දෙනා උඩු යටි කුරු හැරෙනවා. මොකද දැන් ලෝකේ බොහෝ ආගම් තියෙනවා. ඒවා අදහන්නේ සර්වබලධාරී දෙවියන් වහන්සේ කියලා තියෙන නිසා, මහා බ්‍රහ්මයා කියලා තියෙන නිසා, ඊශ්වර දෙවියෝ කියලා තියෙන නිසා අපි පිළිගන්නවා. ඒට වෙනස්ව මොකක් කතා කරන්නේ නැහැ කවුරුවත්. දැන් බුදුදහමේ මූලික ලක්ෂණය මොකද්ද? මේකේ තියෙන්නේ ඒහි පස්සික ගුණය. එව බලව. තේරුණානේ? අහලා සත්‍ය දකින්න බෑ. තේරුණානේ? සත්‍ය Taman දකින්න ඕන දෙයක්. අහලා සත්‍ය අවබෝධ කරගන්න බෑ. ඒ හින්දායි කිව්වේ එව බලව. ඒ වගේම කාලාම කුමාරවරුන්ට වදාලා ಭಾರತೀಯ ඉන්දියාවේ එදා කුරු රට අද නවදිල්ලිය කම්මා සදම්ම කියලා නියංගමක් තිබුණා. ওই ගමේ හිටියේ හුඟක් ප්‍රඥාවන්ත මිනිස්සු. ඒ ප්‍රඥයෝ ඉන්න හින්දා බුදුරජාණන් වහන්සේ සතිපට්ඨාන සූත්‍රය දේශනා කරේ කම්මා සදම්ම කියන ගමට ගිහින්. ඉතින් මේ නියංගමට වැඩම කළාම බුදුරජාණන් වහන්සේ මේ කියන්නේ කාලාමවල වාසගම කාලාම. දැන් අපේ රටේ ඇතම් ප්‍රදේශවල ඩයස්ලා ඉන්නවා, තව ප්‍රදේශවල රත්නායකලා ඉන්නවා, තව ප්‍රදේශවල අපුහාමිලා ඉන්නවා, තව ප්‍රදේශවල ප්‍රනාන්දුලා ඉන්නවා. ඒ වගේ අර නියංගමේ හිටියේ වැඩිමනක් කාලාම කියන වාසගමෙන් ඇදෙන්න පුන් මිනිස්සු. මේ අය ඇවිල්ලා අහනවා බුදුරජාණන් වහන්සේගෙන් භාග්‍යවතුන් වහන්සේ අපේ ගමට එන අන්‍ය තීර්ථකයෝ, පරිබ්‍රාජකයෝ, අචේලකයෝ, ජටිලයෝ, නිගණ්ඨයෝ මේ අය කියනවා අප කියන දෙයමයි හරි, අනිත් ඒවා වැරදි. භාග්‍යවතුන් වහන්සේ අප මොකක්වත්ම දන්නේ නැහැ. ඒ නිසා කවුරු කියන එක ඇත්තද කවුරු කියන එක බොරුද කියලා අපි කොහොමද දැනගන්නේ? බුදුරජාණන් වහන්සේ අදාරන කාලාමයින්ට කාලාමවරුනි ඔබට සැකයක් ඇති වුණු තැන සැක කිරීම සාධාරණයි. ඒ නිසා බුදුන් වූ මම කියන නිසා මට කරන පුද්ගලික ගෞරවයක් හැටියට සලකලා නුඹලා පිළිගන්න එපා. ගුරුවරයා කියන පමණට පිළිගන්න එපා. පොතපතෙහි එන නිසා පිළිගන්න එපා. මා පිටක සම්පදානේන. න්‍යායට අනුකූල නිසා පිළිගන්න එපා. ණය හේතු. තර්කයට ගැළපෙන නිසා පිළිගන්න එපා. තක්ක හේතු. මා කලින් අසා මෙසේ දැනගෙන තියනවා කියලා පිළිගන්න එපා. ආකාර පරිවිතක්කේන. අපේ પરම්පරාවේ අය මෙසේ පිළිගෙන තිබෙන නිසා මමත් පිළිගන්නවාය කියා පිළිගන්න එපා.
මා පරම්පරාය. මා කලින් මෙසේ දැනගෙන තිබෙන නිසා පිළිගන්නවා. එහෙම පිළිගන්නත් එපා. 10 ආකාරයකට බුදුහාමුදුරුවෝ වදාලා ඇසූ පමණින් පිළිගන්න එපා. මේ තමන්ට යහපත වෙයි කියලා පිළිගන්න පුළුවන් නම් තමන්ට අනුන්ට උභය පාර්ශවයටම අභිවෘද්ධිය සඳහා පවතී කියලා පිළිගන්න පුළුවන් නම් කුසලයේ පිණිස පවතී කියලා පිළිගන්න පුළුවන් නම් පමණක් පිළිගන්න. මොකද ඇසූ පමණින් පිළිගත්තොත් සත්‍ය අවබෝධ කරගන්න බෑ. අනිත් ආගම් වලින් බුදු සමය වෙනස් වුණේ උතනින්. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ ධර්මය අපට දේශනා කරනා නොඑක ආකාරයට ආර්ය ධර්මය, අනවද්‍ය ධර්මය, ශුක්ල ධර්මය, අපචයගාමී ධර්මය, සද්ධර්මය, සත්පුරුෂ ධර්මය, ආර්ය ධර්මය, සුගත විනය, ධර්ම විනය මේ ආදී වශයෙන් සූත්‍රගත දේශනා අනුව බුදුරජාණන් වහන්සේ නොඑක ආකාරයට අපට ධර්මයේ දේශනා කළා. දැන් අපි ධර්මය කියලා හඳුන්වනවා චතුරාර්ය සත්‍ය, ආර්ය අෂ්ටාංගික මාර්ගය, පටිච්ච සමුප්පාදය, අනාත්මය. අපි ඒව ධර්මය කියලා හැඳින්වුවට බුදුරජාණන් වහන්සේව දේශනා කළේ උපාය මාර්ග හැටියට. ධර්මයේ හැටියට නෙවෙයි. එහෙම දේශනා කරලා බුදුරජාණන් වහන්සේ වදාලා කුල්ලූපමං වූ භික්ඛවේ ධම්මං දේසිස්සාමි නිත්තරණත්තායන ගහනත්තාය. මහණෙනි, තොපට මම ධර්මයේ පහුරකට උපමා කොට දෙසන්නේ මේ ඊතර වීම පිණිස මිස ග්‍රහණය පිණිස නොවේ. ඒ නිසා මුළු ත්‍රිපිටකයම අපි කටපාඩම් කරගත්තත් අපිට නිවන් ලබන්න, විමුක්තියක් ලබන්න බෑ. පාරුවට උපමා කළේ. පාරුව කියන්නේ ගඟෙන් එගොඩ වෙන්න. ගඟෙන් එගොඩ වුණාම පාරුව අතහැරලා දාලා අපි නිදහස් වෙලා යනවා. පාරුව අපිට උපකාර කළයි කියලා අපි පාරුව කරේ තියාගෙන යන්නේ නැහැ. දැන් වෙලා තියෙන්නේ අපි ධර්මය අහලා පොත් බලලා කටපාඩම් කරගෙන දරාගෙන ඉන්නවා. ඉතින් අපිට සැනසෙල්ලක් නිවනක් මේවා දරාගෙන ඉන්න තාක්කල් ලබන්න බෑ. ධර්මයක් එන්නේ ප්‍රපංචයක් හැටියට. මම ධර්මය දන්නවයි කියන එක ප්‍රපංචයකට අයිති වෙනවා. තණ්හා, දිට්ඨි, මාන්න කියන ප්‍රපංචයට අයිති වෙන්නේ. ඒ හින්දා අපි ධර්මයේ දරාගෙන ඉන්න තාක්කල් අපිට ඒක නිවනට උපකාරයක් වෙන්නේ නැහැ, සම්බාධකයක් විසක. මේ ධර්මය අපිට ප්‍රයෝජනවත් වෙන්නේ අවශ්‍ය තැනට යන්න විතරයි. එතෙන්දි මේක අතහරින්න ඕන. මම නෙමෙයි, බුදුරජාණන් වහන්සේම වදාළේ ධර්මය කරගහගෙන ඉන්න එපා, දරාගෙන ඉන්න එපා, ධර්මයේ එල්ලිලා ඉන්න එපා. මේක අවබෝධ කරගත්තට පස්සේ අතහැර දාන්න. දැන් අපි දන්නවා ආනන්ද හාමුදුරුවෝ ධර්ම භාණ්ඩාකාරී. මේ බෞද්ධ දර්ශනයේම තියෙන හොඳ අපට උපමා කතා. දැන් බුදුරජාණන් වහන්සේගේ පසුපස අවුරුදු 25ක් ඇවිත්තා. ධර්ම භාණ්ඩාගාරී. බුදුරජාණන් වහන්සේ පිරිනුවම් පෑවට පස්සේ පළවෙනි සංජායනාව කරන්න රහතන් වහන්සේලා 509ට දැන්
අත්‍යවශ්‍යයි ධර්ම භාණ්ඩාකාරික. එයා රහත් නැහැ. ඉතින් වහාම රහත් ඵලයටපත් වෙන්න කිව්වා. ධර්ම භාණ්ඩාකාරය. ඉතින් ප්‍රධාන වීර්ය වැඩුවා. දැන් හෙට උදේ වැඩේ තියෙන්නේ. දැන් මධ්‍යම යාමයේ වෙනකොනුත් නැහැ ප්‍රතිඵල. මොකද කරේ? මේක කරගන්න බෑ හරියන්නේ නැහැ කියලා දාලා ගියා. පොඩ්ඩක් සැතපෙන්න ඕන කියලා ඇඳේ හාන්සි වෙන්න තට්ටන් දෙක ඇඳ උඩ තියලා කකුල් දෙක ඉසුවා ඔළුවත් උඩ අත් දෙකක් උඩ කකුල් දෙකක් උඩ රහත් ඵලයටපත් වුණා. ඇයි? ධර්මයේ අතහැරිච්ච වෙලාව. ශණය ඒකින්ද මේ බුදුදහම කියන එක මේකේ මූලික ලක්ෂණය මොකද්ද? මේක තමන් විසින් දැකගත යුතු දෙයක්. බුදුරජාණන් වහන්සේටවත් බෑ අපට විමුක්තියක් නිවනක් ලබා දෙන්න. බුදුරජාණන් වහන්සේ අපට මඟ පෙන්වුවා. තමන්ගේ නුවණින් විමුක්තිය ලබා ගත්තා. අපූර්ව කතා තියෙනවා. මේකේ පුදුම මේ ලක්ෂණ තියෙන දහම. ඒ හින්දා මේ පින්වතුන්ලා හිතන්න එපා මේ අපි දැන් ප්‍රශ්නේ බෞද්ධ ධර්මයේ මූලික ලක්ෂණ මොනවද නේද? ඔව්. දැන් අපි හිතාගෙන ඉන්නේ මොනවා කියලාද? දැන් අපි කරන කියන කටයුතු අනුව වැඩි පිරිසක් බෞද්ධයෝ දහමේ මූලික ලක්ෂණ හැටියට මොනවයි කියලාද හිතාගෙන කරන්නේ? ඔව්. මල් පූජා කරන එක, පුදු පූජා තියෙන එක නේද? එවනේ නෑ. ධර්මයේ දකින්න වීරිය කරන්න ඕන. තමන් තුලින් දකින්න වීරිය කරන්න ඕන. ඒ හින්දා මේක තමන් විසින් දැකිය යුතු දෙයක් මිසක් තමන්ට තව කෙනෙකු විමුක්තිමත් කරන්න පුළුවන් දහමක් නෙමෙයි. ඒ නිසා බුදුදහමේ මූලික ලක්ෂණය තමයි ඒහි පස්සික ගුණය. එව බලව කාගෙන්වත් අහලා සත්‍ය දක ගන්න බෑ. බුදු කෙනෙක් ලොවට පහළ වුණේ අපට සත්‍ය අවබෝධ කරවන්න. ඒකයි. ඒක තමන් විසින් තමන් තුලින් දැකිය යුතු කරගත යුතු දෙයක්. ඊළඟ ප්‍රශ්නය. දැන් මාත්‍ය අහනවා මධ්‍යම ප්‍රතිපදාව කියන්නේ කුමක්ද? දෙක මේ කාමභෝගී ඕදාත වසන ජනතාවට ලෞකික ජීවිතයක් ගත කරන අයට මධ්‍යම ප්‍රතිපදාව අනුව කටයුතු කරන්න පුළුවන්. දැන් අපි ඉස්සෙල්ලාම දැනගන්න ඕන මධ්‍යම ප්‍රතිපදාව කියන්නේ මොකක්ද? දැන් ධම්මචක්කේ තියෙනවනේ නේද? පටන් ගත්තේ ඕකේ. මධ්‍යම ප්‍රතිපදාව. ආර්ය අෂ්ටාංගික මාර්ගය. සතර සම්‍යක් ප්‍රදානය. පංච බල, සප්ත බෝධ්‍යාංග වගේ රාශියකින් සමන්විත වෙනවා මධ්‍යම ප්‍රතිපදාව. අපි ප්‍රධාන වශයෙන් ගත්තොත් අපි කාටත් කටයුතු කරගන්න පුළුවන් ආර්ය අෂ්ටාංගික මාර්ගය. මධ්‍යම ප්‍රතිපදාව. අනික් ආගම් වලින් බුදු සමය වෙනස් වෙන්නේ උතෙන්දී.
දැන් අපි කිව්වා ඒහිපස්සික ගුණය. එක එකක්. දැන් මධ්‍යම ප්‍රතිපදාවට එනකොට මධ්‍යම ප්‍රතිපදාවේ අංග 8ක් තියෙනවා. සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සමාධි. 8යි. හැබැයි ඕකේ රහත් වෙන්න බෑ. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ බුදුහාමුදුරු දේශනා කළේ පුහුණුවන්නන්ගේ ප්‍රයෝජනය සඳහා. 8න් රහත් වෙන්න බෑ. 10ක් සම්පූර්ණ වෙන්න ඕන අරහත් ඵලයටපත් වෙන්න. සම්මා සමාධියත් එක්කම එනවා 9 සම්මා ඥාන, 10 සම්මා විමුක්ති, දස අංගේ සමන්නාගතෝ අරහති උච්චති. ඒ අංග 10 සම්පූර්ණ වුණාමයි අරහත් ඵලයට ලැබෙන්නේපත් වෙන්නේ. එතකොට දැන් අර මහත්මයා අහනවා මේ මධ්‍යම ප්‍රතිපදාව අනුගමනය කරන්න පුළුවන්ද ගිහි අය? පැවිදි උතුමන්ටත් කාම භෝගී ගිහි ජනතාවටත් දුකෙන් මිදීම සඳහා බුදුන් වහන්සේ වදාළේ එකම දෙයයි. ආර්ය අෂ්ටාංගික මාර්ගය. සියලු ලෙඩ රෝග සුවපත් කරන්න පුළුවන් බෙහෙත තමයි ඕක. අංග 8කින් සමන්විත වූ මේ උතුම් මාර්ගය කායික රෝගත් මානසික රෝගත් නිවාරණය සඳහා අප කාටත් පොදු ධර්මතාවයක් ගිහි පැවිදි උභය පාර්ශවයටම. ඉතින් මේ සමාජය ලෙඩුන්ගෙන් බහුල සමාජයක්. සුසුකං වත ජීවාම ආතුරේසෝ අනාතුරා ආතුරේසෝ මනුස්සේසෝ විහරාමා අනාතුරා. මේකේ ආතුරය වැඩි, ලෙඩු වැඩි. ඒ හින්දා බුදුරජාණන් වහන්සේ මේ ආතුරයන්ගේ බහුල සමාජයේ අනාතුර කරන්න මේ බෙහෙත් වට්ටෝරුව දුන්නා. අංග 8ක් තියෙනවා මේ කසාය වට්ටෝරුව. දැන් පාවිච්චි කරනවා බෞද්ධයෝ හැටියට නැහැ. මං පොඩි උදාහරණයක් දෙන්නම්. දැන් අපිට අසනීපයක් හැදෙනවා, උණ හැදෙනවා. හැදුනහම අපි දවසක් දෙකක් බලලා ප්‍රතිකාර කරන්න වෛද්‍යවරයෙක් ළඟට යනවා. ගිහිල්ලා ඉතින් වෙද මහත්තයාට කියනවා ලෙඩේ, දොස්තර මහත්තයාට. කිව්වහම දොස්තර මහත්තයා පරීක්ෂා කරලා බලලා රෝග නිදානයක් යම් කිසි තරමකට දැනගෙන බෙහෙත් නියම කරනවා. ඔය අතරේදී බෙහෙත් ගන්න ගිය මේ රෝගියා අර වෛද්‍යවරයා කෙරෙහි ප්‍රසාදයටපත් වෙනවා. වටපිට බැලුවාම ලොකු සහතික පිටිය ගහලා තියෙනවා. බොහොම කරුණාවන්ත විදිහට කතා කරනවා. බොහොම තැම්පත් කෙනෙක්. ඉතින් දැන් වෙද දොස්තර මහත්තයා කෙරෙහි ප්‍රසාදයටපත් වෙනවා. දැන් මෙයා ඉල්ල ගන්නවා ෆොටෝ එකක්. අර වෙද මහත්තයා පාඩම් කරන්න ඉගෙන ගන්න වාඩි වෙච්ච පුටුවෙත් ෆොටෝ එකක් ඉල්ල ගන්නවා. ඉල්ලගෙන මේ ටික අරගෙන බේතුත් අරගෙන ගෙදර එනවා. ඇවිල්ලා මොකද කරන්නේ? දැන් බෙහෙත් බොන්නේ නැහැ. වෙද මහත්තයාගේ ෆොටෝ එක විත්‍යාලෝලා ඒකට පාම්පත්තු කරනවා. පුටුවත් අලෝ ගන්නවා බිත්තියේ ඒකටත් පාම්පත්තු කරනවා. මොකද බුදුහාමුදුරුවන්ට ගහක් පිහිට උනානේ බුදු වෙන්න. වෙද මහත්තයාට වෙදකම ඉක්මනට සමත් වෙන්න පුටුව ප්‍රයෝජන වුණා. හැබැයි බෙහෙත් බොන්නේ නැහැ. වෙදාගේ ෆොටෝ එකට පාම්පත්තු කරලා වැඳ වැඳ ඉන්නවා. ලෙඩේ සනීප වෙයිද? ලෙඩේ සනීප වෙයිද? නැහැ. දැන් ඒ වගේ වැඩක් තමයි අපි කරන්නේ. දැන් ආර්ය අෂ්ටාංගික මාර්ගය පොත ලාච්චුවේ දාලා
අපිට ලෙඩ සුවපත් කරගන්න බෙහෙත කියා දීපු බුදු වේද උතුමගේ පිළිමේ නෙලාගෙන පිළිමෙට කැම තියලා මල් පූජා කරලා හඳුන් කෝරුපත්තු කරලා වැඳ ඉන්නවා. අපි ආර්ය මාර්ගයේ කටයුතු කරගන්නවද? කරනවද? දැන් වෙද මහත්තයාගේ බෙහෙත් ගෙනල්ලා බේත් ටික ලාච්චුවේ දාලා ෆොටෝ එක බිත්තිය ගහගෙන ෆොටෝ එකට වැන්දට ලෙඩේ සනීප වෙනවද? නැහැ. එතකොට දැන් බුදුරජාණන් වහන්සේ අපිට සම්මා දිට්ඨියේ පටන් සම්මා සමාධිය දක්වා උතුම් මඟක් ප්‍රකට කළා. දුකෙන් මිදෙන්න. එහෙමනේ. දැන් අපි මේ මගේ ගමන් කරන්නේ නැතුව ප්‍රතිමාව හදාගෙන පුද පූජා පැවැත්වූ පමණින් අපේ දුක නැති වෙයිද? දුකෙන් මිදෙන්න පුළුවන් වෙයිද? මොකද්ද? අපි කොතනද ඉන්නේ දැන්? මේ බොහොම සරලව කතා කරන්නේ. කොතනද ඉන්නේ? ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ප්‍රතිපත්තිය ගමන් කරනවාද අපි? ආර්ය මාර්ගයේ අපට හඳුන්වලා දීපු බුදුහාමුදුරුවන්ගේ ප්‍රතිමාව නෙලාගෙන මල් පූජා කර ඉන්නවාද? කොයිකද කරන්නේ? කොයිකද කරන්නේ? මේ වගේ අවස්ථාවකදීවත් හිතන්න මොකද්ද අපි කරන්නේ ඇත්තටම? හොඳයි. දැන් ඕගොල්ලන්ට ඔක ලැජ්ජයිනේ උත්තරේ දෙන්න. හරි. දැන් ආර්ය මාර්ගයේ පටන් ගන්නෙ මොකෙන්ද? අංග 8 පළවෙනි අංගය මොකද්ද? සම්මා දිට්ඨිය කියන්නේ මොකද්ද කියලා මේ අය දන්නවද? ඔව් නිවැරදි දැකීම කියන්නේ මොකද්ද? ඔව් මොකද්ද? මොකද්ද ඔය කියන නිවැරදි දැකීම? අපි දැන් මධ්‍යම ප්‍රතිපදාවට ඉස්සෙල්ලාම නිවැරදි දැකීමක් තියෙන්න ඕනනේ. මොකද්ද ඔය කියන නිවැරදි දැකීම? දැන් තේරෙනවනේ තමන් ඉන්නේ කොතනද කියලා. දැන් බුදුරජාණන් වහන්සේ පිරිනම් පාන්න පණ යන්න ඕන මෙන්න. ආනන්ද හාමුදුරුවෝ කියලා අහනවා වන්දනා කළා. භාග්‍යවතුන් වහන්සේ දැන් ඉතින් ළඟයිනේ අපවත් වෙන්න. දැන් ඉතින් භාග්‍යවතුන් වහන්සේ නැති වුණාට පස්සේ අපි භාග්‍යවතුන් වහන්සේට පූජා උපහාර සත්කාර කරුකාර කරන්නේ කොහොමද? ආනන්ද හාමුදුරුවෝ අහනවා බුදුරජාණන් වහන්සේගෙන්. මේ මහා පරිනිර්වාණ සූත්‍රයේ තියෙන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ මොකද්ද වදාළේ? ආනන්ද මාගේ ඇවෑමෙන් මාගේ ලොකු ප්‍රතිමාවක් හදාගෙන උඹලා කැම තියලා මල් පූජා කරාපල්ලා කිව්වද? කිව්වද? නෑ. ආනන්ද මට කරන ලොකුම ගෞරවය, ලොකුම පූජාව, ලොකුම සත්කාරය, ලොකුම උපහාරය තමයි මාගේ ඇවෑමෙන් භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා සිව්වණක් පිරිසම ධර්මානුධර්ම ප්‍රතිපත්තියෙහිම යෙදෙයිද ඒ මට කරන ලොකුම පූජා උපහාරයයි. එමනේ. දැන් ඒකද කරන්නේ? කොතනද ඉන්නේ? දැන් හිතන්නේ දෙනෙක් මේ විශ්වවිද්‍යාලයේ ගිය අය. අර ගමේ ගොඩේ කිරි කපන ආච්චිගෙන් ඇහුවනම් සම්‍යක් දෘෂ්ටිය මොකද්ද කියලා යසාගේට කියනවා. සම්‍යක් දෘෂ්ටිය කියන්නේ මේ පංචස්කන්ධය පිළිබඳ යතහ භූත අවබෝධයක් ලබා ගැනීම. රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ ස්කන්ධ පංචකය පිළිබඳ යථා භූත අවබෝධයක් ලබා ගැනීම. මේකේ අයිතියක් අපිට තියනවාද? බුදුරජාණන් වහන්සේ අවුරුදු 45ක් මුළුල්ලෙම ගන් නියංගම් වල සිසාරා ඕකයි ඇහුවේ. ඩාර මහත්තයා ඇහුවේ මේ මධ්‍යම ප්‍රතිපදාවනේ.
මොකද බුදුහාමුදුරුවෝ මධ්‍යම ප්‍රතිපදාවක් ගැන වදාළේ අන්ත දෙකක් තිබිච්ච නිසා. එකක් සාස්වත ආත්මයක් තියෙනොයි කියන අන්තය. අනික උච්ඡේදය. ওই දෙකට මැද්දෙන්නේ මධ්‍යම ප්‍රතිපදාව ගෙනාවේ නේද? එතකොට මේකෙදි ගෙනාවේ මොකද්ද? දැන් අරගොල්ලෝ කියනවා මේ ශරීරය තුල ජීවයක් තියෙනවා ආත්මයක් තියෙනවා. ආත්මවාදී කියනවා. බුදුරජාණන් වහන්සේ අහනවා රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ ස්කන්ධ පංචකය යන්ත්‍රයක් වගේ ක්‍රියාත්මක වෙනකොට මම කියන හැඟීම අප තුල ඇති වෙනවා. නමුත් ඔය මම කියන පුද්ගලයා මේ සිරුර තුල කොතනද ඉන්නේ? ඔය උඹලා කියන ආත්මය මේ ශරීරය තුල කොතනද තියෙන්නේ? අවුරුදු 45ක් මුළු ලෝකණිය ඇහැව්වේ. එතකොට මෙතන මම කොට මගේ කොට ගත යුතු කිසිම පදාර්ථයක් මේ ශරීරය තුල නැතේ කියන අවබෝධය ලබා ගැනීමයි සම්‍යක් දෘෂ්ටිය කියන්නේ. මොකද සියලු කලහ විවාද දුක්ඛම් කටුළු වලට මුල කවුද? කවුද මුල? කවුද? සියලු කලහ විවාද දුක්ඛම් කටුළු වලට මුල මම ඉන්න තැන තියෙන්නේ නිතැතිම්ම මාන්නේයි අහංකාරකමයි නේද? ශරණයක් පාසා වෙනස් වෙන මේ ශරීරය තුල මම කොට ගත යුතු කිසි දෙයක් නැත්තම් මට ඕන විදිහට මේක පවත්ව ගන්න බැරි නම් ශරණයක්වත් එක විදිහකට මේක තියෙන්නේ නැත්තම් මම මගේ කියලා මේක අපි අල්ලාගෙන ඉන්න එක තමයි ලොකුම මිත්‍යා දෘෂ්ටිය නේද? ඒක නැති කර ගැනීමයි සම්‍යක් දෘෂ්ටිය. බෞද්ධ මාර්ගය ආරම්භ වෙන්නේ උතනින්. මධ්‍යම ප්‍රතිපදාව කියන්නේ බුදුරජාණන් වහන්සේ අපට දුකෙන් මෙදින්න අන්ත දෙක අතහැරලා මේ මැදමාවතට ඇවිල්ලා කටයුතු කරගන්න පෙන්නලා දීපු උතුම් නිර්වාණ මාර්ගය මධ්‍යම ප්‍රතිපදාව. මේක තමයි බුදුදහමේ හරය. අපිට ඒකට වෙන්න තියෙන්නේ මේකේ. මේ පිහිට යෝනේ. ඔය පොත්සාප්පු වල තියෙනවා මං හිතන්නේ කොරණ සරසවියකේ ඇති නැත්නම් ඕඩර් කරලා ගෙන්න ගන්න. බුදුන් වදාළ ධර්මයේ පොත. කතරු වල්පොල රාහුල හාමුදුරුවන්ගේ. බුදුන් වදාළ ධර්මය. ඉංග්‍රීසියෙන් තියෙනවා බුද්ධ ස්තෝත්‍ර. මුළු ලෝකෙම ජනතාව බුදුදහම ගැන ඉගෙන ගන්න ඔය පොතෙන්. මේ වෙනකොට භාෂා 42කින් මුද්‍රණද්වාරයෙන් ඔය පොත බිහි වෙලා තියෙනවා. රුපියල් 300ක් දීලා ඔය පොත අරගෙන අත්පොතක් හැටියට භාවිතා කරන්න බොහොම කෙටි කලකින් බුදුදහම කියන්නේ මොකක්ද කියලා ඉගෙන ගත්ත හැටි. ඒ පොතේ තියෙනවා බෞද්ධ චින්තනය ගැන, චතුරාර්ය සත්‍ය ධර්මය ගැන, දුක්ඛාරය සත්‍ය, දුක්ඛ සමුදය, දුක්ඛ නිරෝධ, නිරෝධගාමිනී ප්‍රතිපදා, පටිච්ච සමුප්පාද ධර්මය ගැන, අනාත්මවාද ධර්මය ගැන, භාවනාව ගැන. මේ උගත්කමෙන් ප්‍රයෝජන ගන්නකෝ. හැමදාම ඔය තරුණ භාවයේ තියෙන්නේ නැහැ. අපිත් රජේ රැකියා කරන කාලේ ඔය වයසේදී අපි පොත කියවන්න පටන් ගත්තා. සල්ලි දීලා ඔක්කොම පොත් ගත්තා. ලෙඩ දුක් හැදෙනවා. වයසට යනවා. මරණයටපත් වෙනවා. එතනින් නවතින්නේ නැහැ. ඊළඟට මොන තැනකට වැටෙයිද කියන එක භයානකයි. ඒ හින්දා අපිට හැමදාම කාලා බීලා නිදුක් නිරෝගීව එකම විදියට සතුටෙන් ඉන්න බෑ. ඒ මොකද මේක අයිති නෑ මට. මේකේ කිසිම අයිතියක් නෑ.
මම කොට ගන්න මේකේ කිසිම දෙයක් නැහැ. මගේ කොට ගත යුතු කිසිම දෙයක් නැහැ. ඔතනින් පටන් ගන්න. සදාචාරාත්මක නිර්ණායකය මිනුම් දණ්ඩ බුදුරජාණන් වහන්සේ මේ ලෝකයේ අනිත් සියලු ශාස්ත්‍රකෝරයන් වෙනස් වුණේ කාගවත් කොන්තරත් පාරගත්තේ නැහැ බුදුහාමුදුරුවෝ. ඔක්කොම තමුන්ට බාර දුන්නා. තමන්ගේ ස්වාමියා තමන්, තමන්ගේ නායකයා තමන්, තමන්ගේ අධිපතියා තමන්, තමන් කරන කුසල අකුසල කර්ම විපාක වලට වග කියන්න ඕන තමන්. ඒ නිසා අධිපතිකම බුදුරජාණන් වහන්සේ තමන්ට බාර දීලා තියෙනවා. ඒ අනුව අපි නිගමන වලට එනකොට තීරණ ගන්නකොට කල්පනා කළ යුතු දෙයක් තියෙනවා. මොකද්ද? දැන් බුදුරජාණන් වහන්සේම අංගුත්තර නිකායේ වදාලා තීරණ ගන්න නිගමන වලට එන්න ක්‍රම තුනක් පෙන්වුවා. අත්තාදිපත්තේය, ධම්මාදිපත්තේය, ලෝකාදිපත්තේය. අත්තාදිපත්තේය තමන් අධිපති කොට තීරණ ගන්න. ධර්මයේ අධිපති කොට ධර්මයේ අනුව තීරණ ගන්න. ලෝක ව්‍යවහාරය අනුව තීරණ ගන්න. නමුත් මේ තුනෙන් බුදුහාමුදුරුවෝ පළවෙනි තැන දුන්නේ තමන් අධිපති කොට නිගමන වලට එළඹීම. තමන් අධිපති කොට තමන්ට ලොකු වගකීමක් තියෙනවා. තමන්ට ගැලවෙන්න බෑ කිසි දෙයකින්. මම දන්නේ නැහැ කියන්න බෑ. ඒ හින්දා මේ නිගමනයකට පැමිණීමේ එළඹීමේ තීරණය ගැනීමේ අයිතිය තියෙන තමුන්ට. බුදුරජාණන් වහන්සේ අම්බලට්ටිකා රාහුලෝවාද සූත්‍රයේ අපූර්ව ධර්ම කාරණාවක් රාහුල හාමුදුරුවන්ට පහදලා දුන්නා. මොකද පාදෝවණය කරලා ඉතුරු වෙච්ච පැන් ටිකක් තිබුණ භාජනේ. ඒකෙන් බැලුවාම මූණ පේනවා. වතුර අඩි මූණ පේනවා. අහනවා රාහුල හාමුදුරුවන්ගෙන් බුදුරජාණන් වහන්සේ රාහුල කැඩපත කුමක් සඳහාද? භාග්‍යවතුන් වහන්සේ කැඩපත ප්‍රතිවේක්ෂණය සඳහා. නැවත බැලීම සඳහා. ඒ හින්දා බුදුරජාණන් වහන්සේ වදාලා හිතනකොට කතා කරනකොට යමක් කරනකොට දේවතාවක් හිතන්න. තීරණ ගන්න නිගමන වලට එන්නේ එහෙමයි. තේරුණාද? මේක කුසල පිණිස පවතීද අකුසලයේ පිණිස පවතීද යහපත පිණිස පවතීද අයහපත පිණිස පවතීද? කවුද හිතන්න ඕන? තමන්. වචනේ එළියට දාන්න ඉස්සෙල්ලා හිතලා එළියට දාන්න ඕන වචනේ. එළියට දැම්මට පස්සේ වැඩක් නැහැ. එක්ක තරහ වෙලා ඉවරයි, නැත්නම් කලකෝලාහල ගිහින් ඉවරයි, නැත්නම් පාඩු වෙලා ඉවරයි. ලාභ වෙනව නම් ඒකත් වෙලා ඉවරයි. කතා කරන්න ඉස්සෙල්ලා දේවතාවක් හිතන්න. යමක් කරන්න ඉස්සෙල්ලා දේවතාවක් හිතන්න. මේ බුදුරජාණන් වහන්සේ නිගමනවලට එළඹීමේ අයිතිය Tamanට බාර දීලා තියෙන පිළිවෙල. දැන් අපි එහෙමද තීරණ වලට එන්නේ? නෑ. අපෝ එහෙම දෙවතාවක් තුන් වතාවක් හිතලා කවුද තීරණ ගන්න? අපි ගමු උදාහරණයක් ගමු මේ පාරේ සිද්ධියක් ගැන. දැන් යනවා ගෑනු ළමයිසියෙක් මේ පැත්තෙන් යනවා ඊළඟකාරියෙක්. ඉතින් දෙන්නට දෙන්නගේ මූණ පේනවා, hina වෙනවා. පිළිබඳ හිතක් ඇති වෙනවා. ඉතින් කතා බහ කරනවා, අහනවා කොහොමද බඳිමුද? හා බඳිමු. දැන් දෙන්න තීරණය ගත්තා. නිගමනයකට ආවා. මේ දැක්ක විතරයි. කසාද බඳින්නත් දෙන්න දැන් තීන්දුව කළා. දැන් ඉතින් ගෙවල් වලට යනවා.
ඉතින් ටික දොහක් යනකොට ගෙවල් වලට ආරංචි වෙනවා. ආරංචි වුණාම මොකද කරන්නේ? ගෙවල් වල ආයෙ ඔබට හරියන්නේ නැහැ. ඔබ නවත්තපන්. ඔබට ඊට වැඩිය හොඳ තැනකින් එකක් ලෑස්ති කළ හැකියි. ගෑල්ලා මැඩියන තාම කල වයස හරි නැහැ. ඔබට ප්‍රමාද වෙලා අපි හොඳ තැනකින් ලෑස්ති කරන්න නවත්තපන්. දැන් මේ අභියෝග එනකොට මේ දෙන්න මොකද කරන්නේ? ඔලිම්පික් වේගයෙන් ගිහින් රෙජිස්ට්‍රාර් ළඟට කසාද පදිනවා. හදිසියක තීරණයක් මත විවාපත් වී. ඉතින් ටික දිවසක් යනකොට මොකද වෙන්නේ? ගැටලු අභියෝග ලෙහා ගන්න බෑ. දැන් දෙන්නට වෙන් වෙන්න ඕන. වෙන් වෙන්නත් බෑ ලේසියෙන්. දැන් මොකද කරන්නේ? හදිසියක තීරණයක් මත විවාපත් වී විවේකීව පසුතැවිලි වන්නාසේ මුළු ජීවිත කාලයම කරගත්ත මෝඩකම ගැන කල්පනා කර කර පසුතැවිලි වෙනවා. ඔය හදිසිය ගන්න තීරණවල ඵල විපාක. ඒ නිසා ලෝකය චංචලයි. අපි ගනු ලබන නිගමන නිශ්චලයි. චංචල ලෝකයක් තුල නිශ්චල නිගමන වලට එළඹීම වනාහි විචාර බුද්ධියෙන් සමු ගැනීමකි යථාර්ථයෙන් පලා යාමකි. ලෝකේ චංචලයි. නමුත් අපි කොකු ගහලා හිත නවත්ත ගන්නවා යන් තැන්වල. නේද? අපි අහවල් කුලයට. අපේ කුලේ තමයි උසස් අනිත් ඒවා පහත්. අපි ඒවා ගණන් ගන්නෑ. ගැව්ව කොක්කක් හිත හිතර නැවැත්තුවා. අපි අහවලුත් එක්ක තරහයි අපේ පරම්පරාවෙමයි තරහ. අපි කවදාවත් කතා කරන්නේ නැහැ. ගැව්වා හිතට කොක්කක් ඒක එතන නැවැත්තුවා. අපි අහවල් දේශපාලන පක්ෂයට කවදාවත් අපි ප්‍රතිපත්තියක් හැටියට ඒක වෙනස් කරන්නේ නැහැ. ගැව්ව කොක්කක් නැවැත්තුවා. ඒ හින්දා බුදුහාමුදුරුවෝ ස්වභාව ධර්මයේ ගැන කතා කරේ. අපි ගඟත් එක්ක කතා කරන්න පුරුදු වෙන්න ඕන. ගඟ ගලාගෙන යනවා. ගඟේ වතුර බොහොම පිරිසිදුයි. ගලාගෙන යන නිසා ගඟේ පතුලක් පේනවා, මාළු කූරියොත් පේනවා. මිනිසා විසින් සාදන ලද කුඩා මඩ කඩਿੱත්තක් තියෙනවා. ඒක පිලී ගඳ ගන්නවා. ඒකේ සතෙක්වත් වාසය කරන්න කැමති නැහැ. අපි කොක්ක ගහලා හිත යම් කිසි තැනක නිගමනයකට ඇවිල්ලා තීරණයක් අරගෙන නවත්ත ගත්තොත් ඒකත් හරියට අර පිලී ගඳ ගහන මඩ කඩਿੱත්ත වගේ හිතට ගලාගෙන යන්න දෙන්න ඕන. චංචල ලෝකයක් තුල නිශ්චල නිගමන වලට එළඹීම අවිචාරයෙන් කරන වැඩක්. ඒ නිසා බෞද්ධ දර්ශනය අනුව අපිට බොහොම ගැඹුරින් හිතන්න වෙනවා හැම දෙයකදීම. විශේෂයෙන්ම නිගමන වලට එනකොට තීරණ ගන්නකොට. බුද්ධ දේශනාවේ මුඛ්‍ය කෘත්‍ය විචාරපූර්වාකල්පය. අපිට නිතරම විචාරය තියෙන්න ඕන. විචාරයට ලක් කරන්න පුරුදු වෙන්න ඕන. මේක කළොත් මොකක් වෙයිද? නමුත් එහෙම විචාර බුද්ධි පෙරදෙරිව කටයුතු කරන්න අද බෞද්ධයා ඉගෙනගෙන නැහැ. ඉතින් ඒක නිසා මේ බෞද්ධ දර්ශනයෙන් අපි එදිනෙදා පුද්ගලික ජීවිතයක්, සමාජගත ජීවිතයක් අර්ථවත් කරගන්න පමණක් නොවේ, මෙලොව ජීවිතයම වගේ අපේ පරලෝක ගමනත් සාර්ථක කරගන්න බෞද්ධ දර්ශනයෙන් බොහෝ දේ ඉගෙන ගන්න පුළුවන්. විශේෂයෙන්ම අපිට නිගමන වලට, තීරණ වලට එළඹෙන්නට කලින් නිර්ණායකය මිනුම් දණ්ඩ කාගේ ළඟද තියෙන්නේ? දෙයන්නාන්සේ ළඟද? පිට කෙනෙක් ළඟද? තමන් ළඟ. තමන් අධිපති කොට කටයුතු කරන්න ඕන. තමන්ගේ ස්වාමියා තමන්. තමන්ගේ නායකයා තමන්. තමන් කරන දේවල් වලට වග කියන්න ඕන තමන්. එහෙනම් මේ බලන්න බුදුදහමෙන් කොච්චර දේවල් ඉගෙන ගන්න තියෙනවද? ඒක හින්දා ගඟත් එක්ක කතා කරන්න පුළුවන්. අනිත්‍ය වූ ලෝකයක් තුල තියෙන එකම සම්භාව්‍යතාවය තමයි බෞද්ධ දර්ශනය. ඉතින් අවාසනාවකට වගේ කවුරුවත් මේව ගැන හොයන්නේ නැති හින්දා මුකුත් දන්නේ නැහැ. අද ලෝකේ රටවල් වල අපේ රටේ නැති වුණාට දියුණු රටවල් වල
වෙනම පරිේශන ආයතන තියෙනවා. පෙරදිග දර්ශන පිළිබඳව පරිේශනය කරනවා බටහිර රටවල් වල. බටහිර රටවල් වල දර්ශන පිළිබඳව පෙරදිග රටවල් වල චීන, ඉන්දියාව වගේ රටවල් වල පරිේශන කරනවා. අද මේ වෙනකොට මුළු මහත් අධ්‍යාපන ක්‍රමයේම රටාවම වෙනස් වෙමින් යනවා. අද ඇමරිකාවේ ලොකු පරිේශන කරනවා. ඉස්සර වගේ දැන් පොත් කඩපාඩම් කරවන්නේ නැහැ. චක්කර කඩපාඩම් කරවන්නේ නැහැ. අද අධ්‍යාපන ක්‍රමයේ සම්පූර්ණයෙන්ම ප්‍රායෝගික පැත්තට දාලා තියෙනවා. ශාස්ත්‍රීය පැත්තෙන් දෙන අධ්‍යාපනය මං හිතන්නේ තව දශකයක් යන්නේ ඉස්සෙල්ලා ලෝකෙන් ඉවත් වෙනවා. ඒ ඔක්කොම අරගෙන තියෙන්නේ බෞද්ධ දර්ශනයෙන්. බුදුදහමේ ශාස්ත්‍රීය වශයෙන් ගත යුතු මොකක්වත් නැහැ. බුදුදහමේ හැම දෙයක්ම තියෙන්නේ ප්‍රායෝගිකව. බුදුදහමෙන් අනාවරණය කරලා තියෙන්නේ එක්තරා ධර්ම පද්ධතියක් හා චරණ පද්ධතියක්. ධර්මය කියන්නේ මේ දුකෙන් මිදෙන හැටි ඉගෙන ගන්න, චරණය කියන්නේ යහපත්ව හැසිරෙන්නේ කොහොමද සමාජයේ ඉගෙන ගන්න. ඒකට තමයි බුදුරජාණන් වහන්සේ සූත්‍ර පිටකේ හා විනය පිටකය දේශනා කරලා තියෙන්නේ. ඒකින්ද අපි නිගමනවලට එන්නේ. තාම වටිනාම දෙයක් මේ ජීවිත කාලය තුල අප ළඟ තිබිය යුතු වටිනාම දෙයක් නේද? ගියොත් ගියා. ඒකින්ද තීරණයක් ගන්න නිගමනයකට එන්න කලින් අපිට බොහෝ දේ හිතන්න ඕන. පින්පව් හා කුසල අකුසල. හරි. පින්පව් ක්‍රිස්තු පූර්ව 6 වෙනි සියවසේ බුදුරජාණන් වහන්සේ පහළ වෙනකොට මේ ලෝකෙ තිබුණා. පින්පව් තිබුණා. මිනිසු දැනගෙන හිටියා මලහම නැවත උපදින බව. සසරක් තියෙන බවත් මිනිසු දැනන් හිටියා. ඒ හින්දා මිනිස්සු මලහම ඊළඟට හොඳ තැනකට යන්න පින් කළා. පින්පව් බුදුහාමුදුරු පහළ වෙන්න කලින් තිබුණා. මේක හොඳට මතක තියාගන්න. සම්බුද්ධත්වයට පත් වුණාට පස්සේ අපිට මේ මධ්‍යම ප්‍රතිපදාව නැත්තම් මේ විමුක්ති මාර්ගය දේශනා කරනකොට බුදුරජාණන් වහන්සේට අලුත් වචන පාරිභාෂික වාක්මාලාවක් නිර්මාණය කරන්න සිද්ධ වුණා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ පහළ වෙන්න කලින් තිබිච්ච පින්පව් වෙනුවට බුදුරජාණන් වහන්සේ වචන දෙකක් නිර්මාණය කළා. කුසල් අකුසල්. ඒ වචන හැදුවේ කවුද? බුදුරජාණන් වහන්සේ. පින්පව් තියුනේ ජෛන ආගම. අපිට පින්පව් අදාළ නැහැ. දැන් මේ අය දානයක් දෙනවනේ. අවංකව කතා කරමු. මොකටද දානයක් දෙන්නේ? පින් ලබා ගන්න. හරි. දානය කියන වචනේ තේරුම මොකක්ද? දීම, අතහැරීම නේද? එතකොට අතහැරීම නම් දානය කියන වචනේ තේරුම දීලා යමක් බලාපොරොත්තු වෙනවා නම් අපි කරලා තියෙන අතහැරීමක්ද? නෑ. අතහැරීමක් නෙමෙයි. නේද? දැන් අපි දානයක් දෙනවා සංඝයා වහන්සේලාට. දුන්නාම සංඝයා වහන්සේලා දානේ වළඳලා ඔක්කොම කරලා ඉවරලා මොකද කරන්නේ? පින් අනුමෝදන් කරනවා. කොහොමද පින් අනුමෝදනාව කරන්නේ? මේ පූජා කරපු බත් හැන්දේ ආනිසංසයෙන් සෞසිරින් පිරි දිව්‍ය විමානවල පහළ වීමට මේ පින් අනුමෝදන් වෙත්වා කියලා. එහෙමනේ. එතකොට දැන් පොඩි වියදමක් දරලා දානයක් දීලා දිව්‍ය ලෝක සම්පත් ලබන්න පුළුවන් නම් මොන වාසියක්ද? එතකොට දැන් මේ පොඩි දෙයක් කරලා බලාපොරොත්තු වෙන ලොකු දෙයක්.
එහෙම නේද? එතකොට ඒක දානයක්ද වෙළඳාමක්ද? ඒ හින්දා කවරදාවත් බුදුරජාණන් වහන්සේගේ ධර්මාන කාලේ බුදුරජාණන් වහන්සේට දානේ පූජා කළා, පරිස්කාර පූජා කළා, ආරාම පූජා කළා, උයන් පූජා කළා. ඕවා පිළි අරගෙන බුදුරජාණන් වහන්සේ කවරදාවත් මේ කවරදාවත්ම පින් අනුමෝදන් කළේ නැහැ. ඔය බුදුරජාණන් වහන්සේගේ 45 වසරක ධර්මාන කාලේ කුමන හේතුවක් නිසාවත් බුදුහාමුදුරුවෝ පින් අනුමෝදන් කළා නැහැ. බුදුරජාණන් වහන්සේ භුක්තානුමෝදනාවක් කළා. භුක්තිය බාර අරගෙන බණක් කිව්වා. අනුමෝදනාවක්. ඒක බණ පොතේ තියෙනවා. ගිහින මුපකරොන්තානං නිච්චමාමිස දානතු කරෝත ධම්ම දානේන තේ සම්පච්චුපකාරකම්. ගිහි බෞතුන් බොහෝම වේස්මාංශ වෙලා දුක් විඳලා ධනය උපයලා අපේ කය පවත්ව ගන්න අපිට දාන දෙන්න. අපිට නොයෙක් දේ පූජා කරනවා. ඒ නිසා අපි කෘතගුණ සැලකීමක් හැටියට අපිත් වෙහෙස මහන්සියෙන් නිදි මරලා අපි අවබෝධ කරගත්ත ධර්මයේ කොටක් ප්‍රතිඋපකාරයක් හැටියට අපිට දන් දෙන අයට අපි ආපහු බෙදා දෙනවයි කියලා තමයි භුක්තානුමෝදනාවේදී අපි ධර්මයක් දේශනා කරන්නේ. බුදුහාඳුරෝ ඒකයි කළේ. දැන් බලන්න අම්බපාලි දානි දුන්නා. දානි දුන්නාම බුදුරජාණන් වහන්සේ භුක්තානුමෝදනාවක් කළා. පින් අනුමෝදන් කළේ නැහැ. අම්බපාලි දීපු දානෙට පින් අනුමෝදන් කළා නම් තාමත් අම්බපාලි මේ ලෝකේ එනං ඒ වෘත්තියේ යෙදෙනවා. මොකද්ද කරේ භුක්තානුමෝදනාවේදී? මේ පංචස්කන්ධේ ස්වභාවය කියා දුන්නා. අම්බපාලියට ලැජ්ජා හිතුණා මේ කුණපේ විකුණගෙන කාලා නේද මම මේවා කරේ කියලා. ඒකෙන් ප්‍රසාදයටපත් වුණාම බුදුරජාණන් වහන්සේට ආරාධනා කළා මගේ විශාල අඹ උයනක් තියෙනවා භාග්‍යවතුන් වහන්සේ ඒකත් ශාසනයට පිළිගන්න. බුදුරජාණන් වහන්සේ ඒකත් පිළිගත්තා. ඒක පිළි අරගෙන තවත් අනුශාසනාවක් කළාම මෙතුමිය මොකද කරේ? භාග්‍යවතුන් වහන්සේ මාව මෙහෙණි සස්සට බඳව ගන්න කිව්වා. නොබෝ දිනකින් අරහත් ඵලයටපත් වුණා. පින් අනුමෝදනා බුද්ධ ආගමේ නැහැ. තේරුණා? පින් තියෙන්නේ සසරේ යන්න. සසරේ දිව්‍ය ලෝකේ ගියත් බ්‍රහ්ම ලෝකේ ගියත් කොයි ලෝකෙට ගියත් සංසාරේ දුකයි. ඒ හින්දා බුදුරජාණන් වහන්සේ කුසල කුසල් වදාලේ සසරින් ගැලවෙන්න. දැන් කුසලය කියන වචනය අත්තසාලිනියේ අර්ථකථනය කරලා තියෙන බුද්ධඝෝෂ ආමුදුරුව සොලවා ඉවත් කිරීම. දැන් අපිට සියල්ල අතහරින්න නම් හිතේ තියෙන ඔක්කොම ටික හොලවලා අහකට දාන්න ඕන. සියල්ලම අතහැරිච්ච දාටයි අපිට සැනසෙල්ල ලැබෙන්නේ. එතකොට කුසල මූලය මොකද්ද? කුසල මූලය අලෝභ, අදෝස, අමෝහ නේද? අකුසල මූලය ලෝභ, ද්වේෂ, මෝහ. එතකොට ලෝභකම නැති කරන්න මොකද කරන්නේ? දානි දෙනවා. දානි දෙන්නේ අත්හැරීම පුරුදු කරන්න. ඇයි අල්ලගෙන ඉන්නකොටනේ දුක? අල්ල ගන්න. දානේ වැඩි වෙන්න තනතුරු වැඩි වෙන්න තව භව භෝග සම්පත් වැඩි වෙන්න දුකද වැඩි වෙන්නේ සැපද? දුක. ඒ හින්දා බුදුරජාණන් වහන්සේ කුසලයෙන් අනුදැන වදාලේ අතහැරීම, පිනෙන් රැස් කිරීම.
දැන් වෙනස තේරුණා. කවුද ප්‍රශ්නේ? ඔව්. පිනෙන් මොකද කරන්නේ? සංසාරේ දිගට ගෙනියන්න තව තව රැස් කර ගන්නවා. පැහැදිලිද? කුසලයෙන් මොකද කරන්නේ? සංසාරේ නැති කරගන්න සියල්ල හලා දානවා. වචන දෙකේ තේරුම දැනගත්තා. සියල්ල කිව්වහම භෞතික සැප සම්පත් පමණක් නෙමෙයි. හිතේ තියෙන කෙලෙසුත් සියල්ලම නැති වෙච්ච දාටයි සැනසෙල්ල. එතනට එන්නයි බුදුහාමුදුරුවෝ කුසල අනුදැනවා දාලේ. මේවා අපි කටපාඩම් කරගෙන හිටියට හරියන්නේ නැහැ. ප්‍රායෝගික පැත්තෙන් තියෙන්න ඕන මේවා. ඊළඟට මොකද්ද ප්‍රශ්නේ තියෙන්නේ? ප්‍රශ්න දෙකක් තියෙනවා. පළවෙනි ප්‍රශ්නේ තමයි අපි ආම්බෝගේ ජීවිත ගත කරන අය විවිධත්වය හොයාගෙන යන අය ඉතින් අපි වගේ අයට පුළුවන් අපේ නම්බුනේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන මේ ත්‍රිලක්ෂණේ තේරුම් ගන්න ඒ වගේම නිවන් දකින්න පුළුවන්. මම දෙවෙනි ප්‍රශ්නේ තමයි අපි බොහෝ දෙනෙක් අපේ ජීවන නම්බුනේ විශ්වාසය අපේ මේ සම්බුද්ධ ශාසනය පිරිහෙන්නේ කියලා ඒකේ සත්‍යතාවයක් තියෙනවා කියලා හරි. දැන් කාමභෝගී ගිහි ජීවිතය ගත කරන අයට නිවන් දකින්න පුළුවන්ද කියලා අහලා තියෙනවා. දැන් මේක හොඳට තේරුම් ගන්න. බුදුරජාණන් වහන්සේ සැප විඳීම තහනම් කරලා නැහැ. කාමේහි ආස්වාදේ ලබන්න. බුදුරජාණන් වහන්සේ වදාළේ බෞද්ධයට කෝටි බුද්ධිය වෙන්න කිව්වා. සල්ලි හම්බ කරගන්න මේ ලෝභකම් කරන්න නෙමෙයි. සැප විඳින්න. සල්ලි නැතුව දානයක්වත් දීලා පිනක් කරගන්න පුළුවන්. ඈ? ওই ජාතක කතා අනුසාරයෙන් මීකුණක් අරගෙන ගිය මිනිහත් කෝටිපතියෙක් වුණා කියලා අහලා තියෙනවනේ. එහෙනම් අපි හැමෝම ධනවතුන් වෙන්න ඕන. ලෝභය නෙමෙයි. අවශ්‍ය දෙයට වියදම් කරන්න සැප විඳින්න ඕන. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා කාමේහි ආස්වාදේ ලබන්න. දානම් කරේ නෑ. ආස්වාදයේ හැටියට දකින්න. කාමේහි ආස්වාදයේ දුකද සැපද? ඈ? කොහොමද? කාමේහි ආස්වාදයේ දුකද සැපද? ඈ? දැන් මේ ජීවිතේ හරියට දුක් විඳිනවා. පාන්දර නැගිටිනවා, බස් වල තෙරපිලා එනවා, පයින් යනවා, මෙතෙන්ට එනවා, බැනුම් අහනවා, රණ්ඩු කරගන්නවා, බෙලි කපා ගන්නවා. මේ ඔක්කොම කරන්නේ මොකටද? කීයක් හරි උපය ගන්න. මොනවටද? සැප විඳින්න. ඒව නේද? තව බොහෝ කටයුතු කරන්නේ, සල්ලි හම්බ කරන්නේ, දුක් විඳලා සල්ලි හම්බ කරන්නේ මොකටද? සැප විඳින්න. නිකමට හරි මොහොතකටවත් සැප විඳ කෙනෙක් ඉන්නව නම් අත උස්සන්න බලන්න. හැබැයි කවුරු සැප විඳලා තියෙනවද? නෑ නේද? දුකම තමයි. දුක්ඛ දුයන්න බින්දු දෙක මා ප්‍රාණ කයන්න. එන්නේ මොකටද? දුක්ඛ කියන්නේ දරා ගැනීමට තියෙන කැමැත්ත. අපි හැම දෙයක්ම කරන්නේ මොකටද? දුක දරා ගැනීමට තියෙන කැමැත්ත නිසා. ඒ හින්දා බුදුරජාණන් වහන්සේ කිව්වේ නැහැ මේ හිඟන්න වගේ ඉන්න මේ මොනවාක්වත් හම්බ කරන්න එපා දුක් විඳින්න. එහෙම බදාලේ නැහැ. සැප විඳින්න. කාමෙහි ආස්වාදේ ලබන්න. ආස්වාදයේ හැටියට දකින්න. ආදීනවේ හැටියට දකින්න. ආදීනවේ දුකයි නේද? මොනවා කරා අපිට සැපක් විඳින්න ලැබෙන්නේ නැහැ. ආදීනවේ දුක නම් මොකද කරන්න වෙන්නේ? අතහරින්න. ඉතින් බුදුරජාණන් වහන්සේ විවාහ ජීවිතය බොහෝම අගය කොට සැලකුවා. සාර්ථක විවාහ ජීවිතයක් ගත කරන හැටි සූත්‍රානුසාරයෙන් බුදුහාමුදුරුවෝ වදාලා. ඒ හින්දා ලෞකික ජීවිතය හෙලා දැක්කේ නැහැ. දැන් බුදුරජාණන් වහන්සේගේ කාලේදී ධන කුවේරයෝ මගපල ලැබුවා. ඒක හින්දා
මේ කාමභෝගී කම්සප විදින අයට අනිත්‍ය දුක්ඛ අනාත්ම ත්‍රිලක්ෂණය අවබෝධ කරගන්න බැරියයි කියලා කොහොමවත් කියන්න බෑ. මොකද එදත් ඒ අය ඒක කරගත්තා, අදත් කරගන්නවා. හැබැයි හැමෝටම මේකට වාසනාව නැහැ. මොකද ලැබෙන්න මිනිස්සු තණ්හාවෙන් අන්ධ වෙනවා, තෘෂ්ණාවට දාස වෙනවා. කරන්නේ මොනවද නොකරන්නේ මොනවද කියලා දන්නේ නැතුව යනවා. එහෙම වුණාම මේ මගට ප්‍රවිෂ්ඨ වෙන්න බෑ. ඒක හින්දා ධනවත් අයටත් පුළුවන්. මොනතරම් සැප විඳින අයටත් මගපල ලබන්න පුළුවන්. එහෙම බැරි කමක් මේ ශාසනය තුල නැහැ. ඊළඟ ප්‍රශ්නේ අහන්නේ ශාසනය පිරිහෙනවා කියන එක. මේක ටික සංකීර්ණ ප්‍රශ්නයක්. ශාසනය කියන්නේ නම් සීල සමාධි ප්‍රඥා. නැත්තම් අකුසලයෙන් වැළකීලා කුසල දහම් වැඩි දියුණු කරගෙන හිත පිරිසිදු කර ගැනීම තමයි බුද්ධ ශාසනය කියන්නේ. ඒකේ එහෙම තනිකට බෑ. ඒක සංස්ථාවක් හැටියට දැන් සකස් කරගෙන තමයි පවත්වගෙන යන්නේ. ඒකට ආයතන තියෙනවා, පන්සල තියෙනවා, ආරණ්‍ය තියෙනවා. වෙනත් රජයේ ආයතන හදලා තියෙනවා මේවා පවත්වගෙන යන්න. ඒක හින්දා ලොකු විශාල සංස්ථාවක් හැටියටයි අද මේ ශාසනය කියන එකක් කරගෙන යන්නේ. දැන් ශාසනය පිරිහෙන්නේ නැහැ. නමුත් අප කරන යම් කටයුතු වලින් පිරිහෙනවා. මොකද අනවබෝධයෙන් දුරදිග බලන්නේ නැතුව කටයුතු කරන ඒවායින් පිරිහෙනවා. මම මේ ළඟදී මේ පාරේ යනකොට මම දැක්කා මේ ප්‍රධාන නගරයක ඒ විසික ගහ යනවා පෙරහැර. බැලුවාම උපාසකම්මලා හොඳට ලස්සනට සුදු සාරිය ඇඳලා අටපිරිකරක් ඔළුව උඩ තියාගෙන ඒක ආත් දෙකෙන් අල්ලගෙන එක්කෙනා පස්සේ එක්කෙනා දිග පෙරහැරක් යනවා. ඉතින් මං අහුව කෙනෙකුගෙන් මේ මොකද්ද? ඒ ගමන කිව්වා වස් කාලෙට පන්සලේ තෙසැත්තේ ඥාන පූජාව. බුදුරජාණන් වහන්සේගේ ඥාන 73ට අටපිරිකර 73ක් පූජා කරන්න පෙරහැරිය ගෙනියනවා ඒ විචිකකා. ඉතින් දැන් මේක ගැන හොයලා බලනකොට දැන් ওই පන්සලේ නායක හාමුදුරුවෝ කියනවා මේ වස් කාලේදී පන්සකම්මේ අපි තෙසැත්තේ ඥාන පූජාවක් කරමු. එහෙමයි නායක ස්වාමීන් වහන්සේ. කොට මොකද්ද දැන් පූජාවට දෙන්නේ? අටපිරිකර ගානේ තිබ්බොත් 73. එහෙමයි නායක ස්වාමීන් වහන්සේ හොඳයි. අටපිරිකර 73ක් ගන්නකොට කඩෙන් ලොකු වියදමක් යනවා. රුපියල් 3500ක් 4000ක් විතර වෙනවා අටපිරිකර. ඉතින් ඔය පන්සලේ තියෙන ඒවා 2500 ගානේ කොයි නිහිල්ලා මේ පූජා කරාම හරි. දැන් 2500 ගානේ පස්කම්මලා අටපිරිකර 73ක් ගන්නවා. අරගෙන ගිහිල්ලා හිස මත තියාගෙන සාදුකාර දීලා මේක පෙරහැරියේ ගිහිල්ලා විහාරෙට ගිහිල්ලා බුදුරජාණන් වහන්සේගේ ප්‍රතිමාවට මේක පූජා කරනවා. පූජා කළාට පස්සේ මේක ආපහු යනවා පන්සලේ භාණ්ඩයට. ගියාම 2573ත් හාමුදුරුවන්ට අටපිරිකරත් හාමුදුරුවන්ට. මේ වගේ වෙලදාමක් මේ ධර්මද්වීපයේ හැරුණකොට මේ ලෝකෙ කිසිම රටක නැතුව ඇති. ඉතින් මේවා නුවණින් කල්පනා කරලා බලන්න ඕන කරනකොට මොකද බුදුරජාණන් වහන්සේ වදාලා තදනුකූල ව්‍රතහා ආධ්‍යාත්මික දියුණුවට තුඩු නොදෙන පුද පූජා සීලබ්බත පරාමාස හැටියට නම් කෙරුවා. ඒවා අපට අදාළ නැහැ. කිසිම පුද පූජාවකින් කෙනෙකුගේ ආධ්‍යාත්මික දියුණුවක් ලැබෙන්නේ නැහැ. ඒවා බෞද්ධ වැඩ නෙමෙයි අබෞද්ධ වැඩ. ඉතින් මේ ආදී වශයෙන් කටයුතු කරනකොට භික්ෂූන් වහන්සේ පිරිහෙනවා. ආගමික ස්ථාන පිරිහෙනවා. විවේචනයට ලක් වෙනවා.
මම මේ පහුගිය කාලේ ඔය හඳපාංගොඩ පඤ්ඤාසේකර හාමුදුරුවන්ගේ පන්සල පොරව දණ්ඩේ මේ තිලකාරාමයට ගියා හාමුදුරුව බැහැ දකින්න නායක හාමුදුරුව. ඉතින් ඒ හාමුදුරුව මම එන්න හදනකොට මට පිරිකරක් පූජා කරා. ඉතින් මේ මොකද්ද බුද්ධ චරිතය පිටු 650ක ලොකු පොතක්. මේ පොත ලියලා තිබුණේ මහාචාර්ය සුචරිත ගම්ලත් මහත්මයා. මං ඉතින් ගෙනල්ලා මේ පොත පන්සලේ දිගෑරලා ඉස්සෙල්ලම මේ බැලුවා පෙරවදන. මෙතුමා මේ පෙරවදනේ ලියලා තියෙනවා බුදු සමය නන් වදෑරුම් අයුරින් ගණිකා වෘත්තියේ යෙදවෙන අදවැනි දිනක සැබෑ බුදුන් හඳුන්වා දීම පිණිස මෙම පොත ලිවීමට සිදුවිය. ඔය කතා අහගන්න අර වැඩ හින්දානේ. අපට ගහන්න ආයුධ සපයලා දෙනවා හාමුදුරු ගොල්ලෝ. පිරිහෙන්නේ එකෙන්. ඔය කරන බුද්ධ පූජා කටයුතු දැන් ඔය බුද්ධ පූජා, බෝධි පූජා, ධූප පූජා, මේ දේව පූජා, සත්බුදු පූජා, තෙසැත්තෑ ඥාන පූජා, අටවිසි බුද්ධ පූජා. දැන් ඇහුවනේ අර මහත්තයා මධ්‍යම ප්‍රතිපදාව කියන්නේ මොකක්ද කියලා. ඉතින් මං කිව්වනේ ආර්ය අෂ්ටාංගික මාර්ගයයි කියලා නේද? ආර්ය අෂ්ටාංගික මාර්ගයේ එක අංගයකටවත් ඔය එකම පූජාවක්වත් ගව් ගානකවත් සම්බන්ධයක් තියනවද? නැහැ. ඒවා බෞද්ධ වැඩ. මිනිසුන් නිවට නියාලුකමට උඩින් පහළ වෙනකම් පූජා තියනවා, කන්නලව් කරනවා, යාඥා කරනවා, කම්මැලිකම නිසා නිකන් ලබා ගන්න. ඒව ළමයින්ටත් බෝ කරනවා. පාඩම් කරන්නේ නැතුව විභාග වලට යවනවා. බෝධි පූජාවක් තියලා දෙයයන්ට පූජාවක් පාස් වෙයි. නැහැ. ඒකින්ද මේ භික්ෂුන් වහන්සේලා දැන් මේ පිරිහීම ගැන අහන්නේ. එක පැත්තකින් ඒක යනවා දැන්. හැබැයි ශාසනය පිරිහෙන්නේ නැහැ. මේ විශ්වය පවතින තාක්කල් ශාසනය නම් පිරිහෙන්නේ නැහැ. අකුසලයෙන් වැළකීලා කුසල දහම් වැඩි දියුණු කරගෙන හිත පිරිසිදු කරගන්න මේ ලෝකේ එක පුද්ගලයෙක් හරි ඉන්නවා නම් බුද්ධ ශාසනයක් තියෙනවා. ඒක නෙමෙයි පිරිහෙන්නේ. ඒකට අවතීර්ණ වෙලා කටයුතු කරන අයයි පිරිහෙන්නේ. මම මේකයි කිව්වේ. මේව කවුරුවක් කතා කරන්නේ නැහැ. කතා කරන්නේ නැත්නම් මේවා කතා කළොත් සමාජය කැළඹෙනවා. භික්ෂූන් වහන්සේලා කැළඹෙනවා. කැළඹීමට බය කවුරුවත් කතා කරන්නේ නැහැ, නිහඬව ඉන්නවා. නිහඬ සමාජයේ නිදිගත් සමාජයක්. හඬක් නැගුවොත් විතරයි සමාජය අවදි වෙන්නේ. අවදි වුණාමයි මිනිස්සු හොයන්න පටන් ගන්නෙ. හොයන කොටයි සත්‍ය අවබෝධ කර වෙන්නේ. ඒ නිසා සියලු දෙනා වහන්සේ නිහඬව ඉන්නවා නම් කවුරු හරි හඬක් නගන්න ඕන. මිලිඳු මහ රජුරුව නාගසේන මහරහතන් වහන්සේගෙන් අහනවා භික්ෂුව කෙබඳු කෙනෙක්ද කියලා. නාගසේන මහරහතන් වහන්සේ උත්තර දෙනවා සීහෝ ජීවිත පරියාදානේ පින්න කස්සපි ඕනමති ඒව මේවා චීවර පිණ්ඩපාත සේනාසන ගිලාන ප්‍රත්‍ය බෙහෙසජ්ජ පරික්කාර ඕනමති. සිංහයා කැලේදිවත් පිටදිවත් ජීවිතේ විනාශ වෙලා ගියත් කිසි කෙනෙකුට හිස නමන සතෙක් නෙමෙයි. භික්ෂුවත් ඒ වගේ. පිණ්ඩපාතේ දාන වේල නැතුව ගියා. ඉන්න සෙනසුණක් නැතුව ගියා. ගිලම්පසේ නැතුව ගියා. බෙහෙසජ්ජ පරික්කාර ලෙඩට දුකට බෙහෙත් ටික නැතුව ගියා. දායකයෝ ශ්‍රාවකයෝ තර්ජනීය ගර්ජනීය කළා. භික්ෂුව
කිසි කෙනෙකුට හිස නමන කෙනෙක්. භික්ෂුව සිංහයෙක්. ඒ හින්දා බුදුහාමුදුරුව අපට වදාලා සිංහනාද පවත්වන්න කිව්වා. මම අනාථයින්ට නාථෙක් වෙම්වා. අසරණයින්ට සරණක් වෙම්වා. පිපාසයේ ඉන්න අයට මම දිය දෝතක් වෙම්වා. ගමන් බිමන් යන්න විදිහක් නැති අයට මම සාර්ථ වාහකයෙක් වෙම්වා. නිදා ගන්න විදිහක් නැති කෙනෙකුට මම ඇඳක් වෙම්වා, පැදුරක් වෙම්වා. කෙල ගහන අයට මම පඩික්කමක් වෙම්වා. පා පිහන අයට මම පාපිස්සක් වෙම්වා. කැඩිලා බිඳිලා විසිරීලා යන මේ ශරීරය ජනතා සේවයට කැප වේවා කියලායි බුදුරජාණන් වහන්සේ අපට සිංහනාද පවත්වන්න කිව්වේ. අර වගේ වැඩ කරනවා නම් පිරිහෙන එක ඒකාන්තයි. විහාරස්ථානවල අප්‍රමාණ වැඩ කටයුතු තියෙනවා. ඒවට මිනිස්සු උදව් කරනවා. කෙලින් කිව්වහම වෙනත් ඒව කරලා සල්ලි හම්බ කරන්න යන ඉඳයි ඔය කතා අහන්නේ. දැන් මම මේක කිව්වේ කාටවත් අපහාස, උපහාස, පරිහාස කරන්න නෙමෙයි. නොඑක් චෝදනා එල්ල වෙනවාද? දැන් මම අර කිව්වේ අර පොත. අර මහාචාර්යතුමා ලියපු පොත. මොකක්ද ඒක ලියලා තියෙන්නේ? පෙරවදනටම. බුදු සමය නන්වැදෑරුම් අයුරින් ගණිකා වෘත්තියේ යෙදවෙන අදවැනි දිනක සැබෑ බුදුන් කවුදයි හඳුන්වා දීම පිණිස මෙම පොත ලිවීමට සිදුවිය. මහාචාර්ය සුචරිත ගම්ලත්. ඔය වැඩ හිඳ නේද ඒ වහගන්න. අපිම නේද ඒ අයට අපිට ගහන්න ආයුධ සපයන්නේ. මේ අයට මේක කිව්වා කියලා වැඩක් නැහැ. මේක අපිට අන්තර්ජාලයට දැම්මම කවුරු හරි මේක අහලා මේවයින් යහපතක් ලෝකෙට වෙයි. ඉතින් ඒක හින්දා දැන් අපි ගත්තොත් දැන් තියෙනවා දැන් ඊයේ පෙරේදා දෙවල තිබුණ බෞද්ධ කටයුතු කොමසාරිස් ජෙනරාල්තුමා චක්‍රලේඛයක් මේ ඔය අපේ තියෙනවනේ ශාසන ආරක්ෂක බල මණ්ඩලය. දැන් එතුමා ඒකේ ලියලවලා තියෙනවා දහම් දැනුම වැඩි දියුණු කරන්න කියලා නේද? බෞද්ධයාගේ දහම් දැනුම වැඩි දියුණු කරන්න. දැන් මොනවද කරන්නේ? දැන් පහුගිය කාලෙම මේ නෝන නම් මෙහාට ආවිය බැරේද? දැන් මේ පරණ අය දන්නවා බෞද්ධ කටයුතු සමායෝජක නෝන හැම ඉන්නවද මෙතන? නැද්ද අද? ඔව් දැන් ඒගොල්ලෝ දන්නවා. එහාටත් එවනවා කඩදාසි. මොනවද? බෞද්ධ මේ ඔය ශාසන ආරක්ෂක බල මණ්ඩලෙ කරන්නේ මොනවද? දහම් පාසල. කතික තරඟ, චිත්‍ර තරඟ, රචනා තරඟ, කූඩු තරඟ, ඔක්කොම තරඟ. තරඟයෙන් ඇති වෙන්නේ මොනවද? තරඟෙට ඇති වෙන්නේ ලෝභයයි ද්වේෂයයි. එහෙම නේද? එතකොට බුදුරජාණන් වහන්සේ වදාළේ සහයෝගයෙන් කටයුතු කරන්න උගන්වන්න. සහයෝගයෙන් කටයුතු කරන්න උගන්වනවා වෙනුවට දැන් උගන්වන්නේ මොකද්ද? වෛරය, ද්වේෂය, නේ? ලෝභය. ඒ නිසා ලොකු විශාල වෙනසක් මේක කරන්න සිද්ධ වෙලා තියෙනවා. මේ රටේ බෞද්ධ ජනතාවට මේ දහම් දැනුම ලබා දෙන්න. අපේ බෞද්ධයන්ගේ තුලත් අඩුපාඩුකම් තියෙනවා. හාමුදුරු ගෝල්ලන්ට විතරක් දොස් කියලා හරියන්නේ නැහැ. පොත්පත් තියෙනවා. දැන් අන්තර්ජාලේ කොහොම තියෙනවනේ කටයුතු. පුළුවන්. දන්නේ නැහැ කියන එක නිදහසට කාරණාවක් නෙවෙයි. ඒක නිසා බුද්ධ ශාසනය නෙමෙයි පිරිහෙන්නේ. මේ ශාසනික කටයුතු කරන්නට ඉදිරිපත් වෙලා ඉන්න අය කරන කියන කටයුතු නිසා යම් කිසි පිරිහීමකට මේ වෙනකොට එළඹිලා තියෙනවා. ඒවා වළක්ව ගන්න ඕනයි කියන අදහසයි මම මේ දෙන්නේ. දැන් මේ වගේ
දේවල් වලට පිළිතුරු දෙනකොට මෙයාගේ හිත දූෂ්‍ය වෙනවා. මම දන්නවා ඒක. මොකද අද වැඩි දෙනෙක් පිහිට පතන්නේ ඇහැට නොපෙනෙන গুপ্ত බලවේගවල. දැන් බුදුරජාණන් වහන්සේ අවධාරණයෙන් වදාලා අත්තාහි අත්තනෝ නාතෝ කෝහි නාතෝ පරෝසියා. ආත්ම ගෞරවයක් නැති, ආත්මාභිමානයක් නැති, ස්වකීය ශ්‍රමයේ හා බුද්ධියෙහි වටිනාකම නොදත් නොපෙනෙන බලවේග වලට වැඳ වැටෙන කන්නලව් කරන යාඥා කරන හීන දීන මිනිසුන්ට බුදුහාමුදුරුවෝ වදාලේ තමාට පිහිට තමා. මේවා අපෙන් ආන්නේ වට වඩා තම තමුන්ම මේවා ගැන නිවි හැනහිල්ලේ පැත්තකට වෙලා කල්පනා කරන්න. කවුද ඔය දෙයියෝ? දැන් බුදුරජාණන් වහන්සේ කවරදාවත් සූත්‍ර පිටකේ කොතනකවත් දෙයියෝ ගැන කතා කරපු දරන්නේ නැහැ. එකම එක සූත්‍රයක මම දැක්කා තියෙනවා සංඝාරව සූත්‍රයේ සංඝාරව බමුණා බුදුරජාණන් වහන්සේගෙන් අහනවා දෙවියෝ සිටිත්‍යයි භාග්‍යවතුන් වහන්සේ පිළිගන්නවාද? බුදුහාමුදුරුවෝ වදාරනවා සංඝාරව හේතු ප්‍රත්‍ය අනුව දෙවියෝ සිටිත්‍යයි මම පිළිගනිමි. එතකොට දැන් බමුණා අහනවා බුදුරජාණන් වහන්සේගෙන් මම වහන්සේගෙන් ප්‍රශ්නයක් ඇහුවා. ඇයි ඒකට කෙලින් උත්තරයක් නොදෙන්නේ? මං ඇහුවේ දෙයියෝ ඉන්නවයි කියලා පිළිගන්නවද නැද්ද? ඒකයි. එතකොට බුදුරජාණන් වහන්සේ කියනවා සංඝාරව ඔබ බලාපොරොත්තු වෙන පිළිතුර මම දුන් පිළිතුර ඇතුලේ තියෙනවා. දැන් බුදුහාමුදුරුවෝ කෙලින්ම කිව්වේ නෑනේ දෙයියෝ ඉන්නවයි කියලා මම පිළිගන්නවා කියලා නෑ. එහෙම කිව්වනම් මොකද වෙන්නේ? බමුණ ලොකු අවුලකට වැටෙනවා. මොකද මේ බුදුරජාණන් වහන්සේ දැන් ඊශ්වර දේවවාදී පිළිගන්නවා. බුදුහාමුදුරුවෝ කිව්වේ දෙයියෝ ඉන්නවයි කියලා පිළිගන්නවයි කියලා. ඒ හින්දා හේතු ප්‍රත්‍ය අනුව දෙවියෝ සිටිත්‍යයි මම පිළිගනිමි කිව්වේ. අර මරුණහම හතර පොළක උපදිනවනේ. අණ්ඩජ, ජලාබුජ, සංසේදජ, ඕපපාතික. තුරෝපපාතික උප්පත්තිය කරපු කුසල කුසල කර්ම විපාක අනුව බ්‍රහ්මයෝ, දෙවියෝ, යක්ෂයෝ, ප්‍රේතයෝ, කුම්මාණ්ඩයෝ, මනුෂ්‍යයෝ වෙලා උපදිනවා. නමුත් අර උත්තරේ දුන්නේ නැත්තේ මොකද? දෙවියෝ ලෝකේ පාලනය කරනවා. දෙවියෝයි ලෝකෙම ඇව්වේ. දෙවියන්ගේ කැමැත්ත අනුවයි වෙන්නේ කියන මිත්‍යා දෘෂ්ටිය ජනතාව අතරට යන නිසා ඒකෙන් වැළකීලායි බුදුරජාණන් වහන්සේ පිළිතුරු. ඒ හින්දා මේ විශ්වාසය එකක්. දැන් ඕන කෙනෙකුට ඕන දෙයක් විශ්වාස කළ හැකියි. කතෝලිකයාට මේ ਸਰව බලධාරී දෙවියන් වහන්සේ නැත්නම් ජේසුස් වහන්සේ විශ්වාසයි. බෞද්ධයාට බුදුරජාණන් වහන්සේ විශ්වාසයි. හින්දුන්ට ඊශ්වර දෙවියෝ විශ්වාසයි. ඉතින් විශ්වාස කරපු පමණින් හැම එකක්ම සත්‍ය නෙමෙයි. විශ්වාසය එකක්, සත්‍ය තව එකක්. ඒ හින්දා දෙවියන් ඉන්නවයි කියන සත්‍ය අපට වැටහෙන්නේ නැහැ. සත්‍යයක් කියලා වැටහෙන්නේ නැහැ. මොකද දැන් බුදුහාමුදුරුවෝ අහුවනේ කීප දෙනෙකුගෙන් ඔය වේදයේ මේ තියෙන වේද ශාස්ත්‍ර ඔය ගායනා උඹලාගේ ඊර්ෂුවරු ඔව ගායනා කරනකොට ආගෙන හිටිය කවුරුවත් ඉන්නවද නැහැ. එතකොට ඔය ඊශ්වර ඔය උඹලාගේ ඊර්ෂුවරු දෙවියෝ දැකපු අය ඉන්නවා නැහැ. එතකොට උඹලාගේ හත්මුතු පරම්පරාව වෙනකම්මත් ඔය දෙවිවරු ඊර්ෂුවරු දැකපු අය ඉන්නවා නැහැ. ඉතින් බුදුහාමුදුරුවෝ අදාරනවා එහෙනම් උඹලත් හරියට අන්ධ වේනියක් වගේ. මොකද අන්ධ වේනිය කියන්නේ අන්ධයෝ 10ක් 12ක් ඔය හරි යනකොට
දණ්ඩක් අල්ලගෙන යනවා. ඉස්සරහින් ඉන්නෙත් අන්ධෙක්, මැද්දෙන් ඉන්නෙත් අන්ධෙක්, කෙළවරෙන් ඉන්නෙත් අන්ධෙක්. එතකොට මුලින් ඉන්න අන්ධයා දන්නෙත් නෑ යන්නේ කොහෙද කියලා, මැද ඉන්න අන්ධයෝ දන්නෙත් නෑ, කෙළවරේ ඉන්න අන්ධයෝ දන්නෙත් නෑ. අන්න ඒ වගේ තමයි ඔය දෙයියෝ පස්සේ අනායත්. දැන් වැටෙනවනේ. මේ මම කිව්වා නෙමෙයි. අන්ධ විශ්වාසය. විශ්වාස කරාට ඒක සත්‍ය නෙමෙයි. ඉතින් ඒකින්ද බුදුදහමෙන් වගකීම් Tamanට බාර දීලා තියෙනවා නම් මම පුන පුනාවක කිව්වා දුකෙන් මිදෙන්න පුළුවන් තමුන්ට. මේ හතර තියෙන්න ඕන අපිට. මොකද්ද? රැකියාවේ උසස් තැනකට යන්න හෝ, විභාග සමත් කරගන්න හෝ, ධනවත් වෙන්න හෝ, වෙනත් ශිල්ප ශාස්ත්‍ර ඥානයක පනතරට යන්න හෝ තියෙන්න ඕන කාරණා හතර. එක ප්‍රඥාව, දෙක වීරිය, තුන ශාන්තිය. ශාන්තිය කියන්නේ අපි ඉස්සරහට යනකොට බාධක එනවා, පිළිමලු නෙනවා, තරහකාරව හතුරු එනවා. ඉතින් අපි ඒවට ගැටෙලා මුලා වෙලා කටයුතු කරන්න ගියොත් අපිට ඉස්සරහට යන්න බෑ. එතෙන්දී අපිට තියෙන්න ඕන ඉවසීම, ශාන්තිය. ඊළඟට අදිෂ්ඨානය. තියෙන්න ඕන ප්‍රඥාව, වීරිය, ශාන්තිය, අදිෂ්ඨානය. කාගේ ළඟද තියෙන්න ඕන? තමන් තුල. එතකොට දෙයියෝ වැඩ ඉන්නේ කොහෙද? තමන් තුල. දැන් දෙයියෝ පිටින් හොයන්නේ මොකද? තමන් කෙරෙහි තමන්ට විශ්වාසයක් නැති නිසා. එහෙම නෙමෙයි. තමන්ගේ දිවට නියාලුකම නිසා. මහත්තයලා මොකද කියන්නේ? කතා කරන්නේ. ගියාට පස්සේ බනින්න එපා. මොකද කියන්නේ? දැන් යනවනේ දේවාල වලට. විශ්වාසයක් තියෙනවනේ. මම දන්නේ බෞද්ධ චින්තනය නම් තමාගේ ගැලවුම් කාර්යය තමාට පිහිට තමාගේ අධිපතිය තමා කරන කියන දේට වග කියන්න ඕන සියලු දේ තමාට බාර දීලා තියෙනවා නම් අපි දෙයියන්ගෙන් මොනවා හරි බලාපොරොත්තු වෙනවා නම් එතන බෞද්ධකමක් නැහැ. ඒ අබෞද්ධකමට කරන වැඩ. ඉතින් තව කොච්චර කතා කළත් උච්චරයි. තව ප්‍රශ්න තියෙනවා. ඇත්තටම බුදුදහම ආගමක්ද දර්ශනයක්? ආගම කියන්නේ ඇදහිීම. මම දැන් කලින් කිව්වා. ඇදහිීම. සර්ව බලධාරී දෙවියන් වහන්සේ කියලා තියෙන නිසා අපි මෙහෙම කරනවා. අදා. දෙවියන් වහන්සේ කියලා තියෙන නිසා, ඊශ්වර දෙවියෝ කියලා තියෙන නිසා අදහනවා. දැකලා නෙමෙයි. අන්ධ භක්තියෙන් අදහනවා. ආගම ඒකයි. ආගමේ තව අතරමැදියෝ පිරිසක් ඉන්නවා. මොකද මිනිස්සු දුක්, බයට, බිහිතියට, සන්ත්‍රාසයටපත් වුණාම තමයි අර කියන දෙවියෝ සොයාගෙන යන්නේ. එතන අතරමැදියෝ පිරිසක් ඉන්නවා. මේගොල්ලන්ගේ පඳුරු පහක් උඩ මරගෙන යාග හෝම කරලා අර අයට යමක් කරලා දෙන්න පුළුවන් කියලා ඒ අයගෙන් යමක් උපයා ගන්න පිරිසකුත් ඉන්නවා නේද දෙවියෝ ළඟ. එතකොට අතරමැදි පිරිසක් තමයි මේකෙන් යැපෙන්නේ. දෙවියන් ළඟ. ඒකින්ද ආගම කියන්නේ සම්පූර්ණයෙන්ම ඇදහිීම. ඇදහිීම. බුදුදහම ආගමක් නෙවෙයි. අපි බුදුරජාණන් වහන්සේව අදහන්නේ නැහැ. අපි බුදුරජාණන් වහන්සේ පෙන්නපු මාර්ගයේ ගමන් කරන ශ්‍රාවකයෝ පිරිසක්. අපි මේ නිර්වාණගාමී ප්‍රතිපදා මාර්ගයේ ගමන් කරන පිරිසක්. බුදුරජාණන් වහන්සේ ඇවිල්ලා මාර්ගෝපදේශකෙක්. අපිට මාර්ගය පෙන්වුවා. මාර්ගය පෙන්වුවාම ඒක සොයාගෙන පුළුවන් අය යනවා, බැරි අය අතරමං වෙනවා නේද? ඒකයි ඔගේ தত্ত্বය. එතකොට ඊළඟට ප්‍රශ්නේ දර්ශනය. බොහොම ගැඹුරු ප්‍රශ්නයක්. ආගමක්ද දර්ශනයක්? දැන් මම කිව්වා නේද ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් නිවන් දකින්න බෑ කියලා.
මොකද සමාධිය නිට්ඨාව නෙමෙයි. එයින් එහාට තව දෙකක් තියෙනවා. මොකද්ද දෙක? සම්මා ඥාන, සම්මා විමුක්ති. සම්මා ඥාන. දැන් බලන්න. චක්කුං උදපාදි, ඥානං උදපාදි, පඤ්ඤා උදපාදි, විද්‍යා උදපාදි, ආලෝකෝ උදපාදි. පටන් ගත්තේ අනනුසුසේතු ධම්මේසු නේද? පෙර නොඇසු විරු ධර්මයක් මම දේශනා කරමි. සවන් දෙන්න. චක්කුං උදපාදි. මම ලෝකේ දැක්කා. ඥානං උදපාදි. මට ඥානය පහළ වුණා. මොකක්ද මේ ඥානය? සමාධියෙන් පස්සේන ඥානය අතීන්ද්‍රිය ඥානය. ඉදුරන්ගේ සීමාව ඉක්ුත් වුණාට පසුව ලැබෙන ඥාණයෙන් තමයි බුදුරජාණන් වහන්සේ ආර්ය උත්තමයෝ විශ්වයේ දිහේ නිවන් යථාභූත ලෙස බැලුවේ දැක්කේ. දැන් අපිට පේන ලෝකේ තියෙන බව. ගහකොළ සතා සිව්පාව මිනිස්සයෝ සත්තු සිව්පාවෝ මේ ඉන්න බව පේනවා. තියෙන බව පේනවා. ගිරි හෙල් කඳු සාගර පර්වත තියෙන බව පේනවා. නමුත් රහතන් වහන්සේට මේක විද්‍යමාන වෙන්නේ යථාභූත ලෙස. මොකද්ද මේක යථාභූත ලෙස කියන්නේ? ඇත්ත ඇති සැටියෙන් කොහොමද? මේ තියෙන කොළ, මේ තියෙන බඩු මූට්ටු, මේ තියෙන මිනිස්සු එක විදිහට නැහැ. මේවා තියෙන නලියන ස්වභාවයක්. නිරන්තරයෙන්ම ඇති වෙනවා, වෙනස් වෙනවා, නැසෙනවා. ඒ නිසා මේක අනිත්‍ය ස්වභාවය ආර්ය උත්තමයන්ට පේන නිසා ආර්ය උත්තමයෝ මේ කිසි දෙයක් කෙරෙහි තණ්හාවෙන් උපාදානය කරගන්නේ නැහැ. ඒ නිසා අපි භාෂාවක් උපයෝගී කරගෙන කතා කරන ඒක වචන නාමපද විශ්වයේ නැහැ. විශ්වයේ තියෙන ක්‍රියාසම්තතියක්. නිරන්තරයෙන්ම ඇති වෙනවා, වෙනස් වෙනවා, නැසෙනවා. දර්ශනය වෙන්නේ ඕකයි. ආර්ථික දර්ශනය, සංස්කෘතික දර්ශන, දේශපාලන දර්ශන ඒවා වනාහි දර්ශන නෙවෙයි. ඒවා දෘෂ්ටි. දර්ශනය වෙන්නේ අතීන්ද්‍රිය ඥානෙ. අතීන්ද්‍රිය ඥානෙ. දැන් අපි මේ දන්නවා සියලු සංස්කාර ධර්මයන් කොහොමද? අනිත්‍යයි. අනිත්‍යයි කියුවේ අර වගේ නලියන ස්වභාවයක් තියෙන්නේ. අපි අවිද්‍යාවෙන් නේද තියෙන බව අපට පේනවා. ඒ නිසා අපි බොහෝ දේ තණ්හාවෙන් උපාදානය කරනවා. සබ්බේ සංඛාරා අනිච්චා. සබ්බේ සංඛාරා දුක්ඛා. එතකොට සියලු සංස්කාර ධර්මයන් දුකයි. ඇයි? වෙනස් වෙනකොට දුක ඇති වෙනවා. සබ්බේ සංඛාරා අනිච්චා, සබ්බේ සංඛාරා දුක්ඛා. සබ්බේ ධම්මා අනාත්තා. අන්න ධම්මා කිව්වහම අසංගතයි. අනාත්තා අනාත්මයෙන් නිර්වාණයට කරන්නෙක් නැතුව, කරවන්නෙක් නැතුව සිදුවන ක්‍රියාදාමයට තමයි අපි නිවන කියන්නේ. ඒ හින්දා දානෙ දීලවත් මොනව කරලවත් කවරදාක්වත් අපට ප්‍රාර්ථනා කිරීමෙන් නිවන ලබා ගන්න බෑ. මොකද නිවන අසංකත ධර්මතාවයක් නිසා. අපි නිවන ප්‍රාර්ථනා කරන්න නිවනට තණ්හාව ඇති වෙන නිසා අපි නිවනෙන් ගව් ගානක් පිටිට විසි වෙනවා. නිවන ගැන තියෙන අදහස එහෙම් පිටින්ම අතෑරලා නිවනට යන්න තියෙන කටයුතු ටික කරගත්තොත් අපි නොදැනුවත්වම අපට නිවන ලැබෙයි. මොකද නිවන අසංකත ධර්මතාවයක් නිසා. දර්ශනය වෙනවයි කියන්නේ ඒකයි. දර්ශනය ඉඳුරන්ගේ ඉන්ද්‍රියන්ට, දැන් ඉන්ද්‍රියන්ට හසු වෙන සියල්ලක්ම සංකත දේවල්, සංස්කාර. දර්ශනය වෙන්නේ ඒව දෘෂ්ටි.
දැන් ඔය කියන දැන් තියෙනෝනේ දේශපාලන දර්ශනය නැහැ මාත්‍යා. ඒව දෘෂ්ටි. ඒව දෘෂ්ටි. මේ බෞද්ධ දර්ශනය කියන්නේ අපි ඇහෙන් කනෙන් දිවෙන් නැහෙන් කයෙන් මනසෙන් ෂඩායතන වලින්ම ගන්න අරමුණු අතහැරුණාම එන ඥාණයට තමයි අපි අතීන්ද්‍රිය ඥානය කියන්නේ. ඒ ඥාණයෙන් තමයි දර්ශනය වෙන්නේ විශ්වය. ඒකම තමයි අපිට සැනසෙල්ල විමුක්තිය ලැබෙන්නේ. දැන් මෙහෙමයි. දැන් මම මුලින්ම කිව්වා බුදුරජාණන් වහන්සේ 45 වසරක් මුළුල්ලේම දේශනා කරමින් වදාළේ ආත්මයක් නෙමෙයි අනාත්මයක්. අනාත්ම. එතකොට ඒ කාලේ හිටිය මේ සාස්වතවාදීන් කණ්ඩායම් 55ෙම විශ්වාසයක් තිබුණ ශරීරය තුල ආත්මයක් තියෙනවා. මේ ආත්මයෙන් තමයි පින්පව් කරන්නේ. මේ ආත්මය තමයි සසර සැරිසරන්නේ. එන බුදුරජාණන් වහන්සේ කිව්වේ මෙතන ආත්මයක් නැහැ. දැන් මම කලින් කිව්වනේ මෙතන සත්වයක් නොවේ, පුද්ගලයෙක් නොවේ, මම නොවේ, මගේ නොවේ කියලා. නේද? හරි. එතකොට දැන් මේ මහත්මයාගේ ප්‍රශ්නේ මලහම සංසාරේ යන්නේ කවුදනේ? ආත්මයක් නැත්තම්. ප්‍රශ්නයක්. හරි. දැන් අපි මව් කුසෙන් බිහි වුණා ලදරුවෙක් හැටියට අතේ හිටියේ. කාලයගේ ඇවෑමෙන් ඉතින් ලදරු වයසට ළමා කාලයට තරුණ බාලයට තල තුනක් වයසට යනවා. එතකොට දැන් ඉපදිච්ච කෙනාද අවුරුදු 50ක් ගිය තැන ඉන්නේ? නෑ. වෙන කෙනෙක්ද? වෙන කෙනෙකුත් නෙමෙයි. එතකොට අවුරුදු 80ක් ගිය තැන ඉන්නේ අර අතදරුවද? නාකිමිනේ. එතකොට වෙන කෙනෙකුත් නෙමෙයි, ඔහුත් නෙමෙයි. එහෙම නේද? එතකොට අතදරුවෙක් හැටියට ඉපදිලා 80ක් ගිය තැන මැරෙන්න ඉපදිච්ච එක්කෙනාද? එයාද? එයාත් නෙමෙයි, වෙන කෙනෙකුත් නෙමෙයි. හරි. එහෙනම් මලාට පස්සේ උපදින්නේ මැරිච්ච කෙනාමද? මලාට පස්සේ උපදින්නේ මැරිච්ච කෙනාමද? අපි දැන් සම්මුතියේ හැටියට පිළිගන්නවනේ මෙතන මට අයිති මුකුත් නැහැ කියලා. එහෙම නේද? එතකොට සසරේ යන්නේ පුද්ගලයෙකුගේ ආත්මයේද ජීවයද නාම ධර්මතාවයද? දැන් මේ මිස් දුක සැප විඳින්නේ කයෙන්ද හිතෙන්ද? දුක සැප විඳින්නේ කොහෙන්ද? හිතෙන්. එතකොට දුක සැප විඳින්මින් සසරේ සැරිසරන්නේ කයද මේ මනසද? නාමය නේද? නාම ධර්මතාවයේ සැරිසරන්නේ. දැන් මෙතන පොඩි ගැටලුවක් තියෙනවා. දැන් එහෙම කිව්වත් ආත්මෙන් ආත්මයට යනවා කියන කතාව කියන්න පුළුවන්. ඇයි මලාම නැවත උපදිනවන්නේ? ඒක නිසා බුදුරජාණන් වහන්සේ ඔය ප්‍රශ්නෙට කවදාවත් පිළිතුරක් දුන්නේ නැහැ. දැන් වච්චගොත්ත කියන පරිබ්‍රාජකයා නිතර ඇහුව බුදුහාමුදුරන්ගෙන් භාග්‍යවතුන් වහන්සේ මලහම නැවත උපදිනවා. බුදුරජාණන් නෑ එහෙම දෘෂ්ටියක් නෑ මට. මලහම උපදින්නේ නොවේද? නෑ එහෙම දෘෂ්ටියක්. උපදින්නෙත් නොවේද නූපදින්නෙත් නොවේද? එහෙම දෘෂ්ටියකුත් නෑ. එතකොට අහන ජීවේ එකක්ද ශරීරය එකක්ද? මේකට බුදුහාමුදුරුවෝ උත්තර දුන්නේ නෑ. වච්චගොත්ත මුණ දිහා බලන් ඉඳලා නැගිටලා ගියා. ආනන්ද හාමුදුරුවෝ අහනවා ඇයි භාග්‍යවතුන් වහන්සේ වච්චගොත්ත අරතරම් ප්‍රශ්න මාලාවක් ඇහුවා. ඇයි කතා නොකළේ? වච්චගොත්ත මුණ දිහා බලන් ඉඳලා ගියානේ. ආනන්ද වච්චගොත්තට මොන ආකාරයේ පිළිතුරක් දුන්නත් වච්චගොත්ත
අවුලෙන් අවුලටමපත් වෙනවා. ඒ නිසා මම නිහඬව උන්නේ. මාළුක්‍ය පුත්ත හාමුදුරුවන්ටත් ඔය කුතුහලය ආවා. ගියා බුදුහාමුදුරුවෝ. භාග්‍යවතුන් වහන්සේ මට අද උත්තරයක් ඕන. මම මේකට උත්තරයක් ලබා ගන්න ආවේ. මලහම නැවත උපදිනවා. බුදුහාමුදුරුවෝ වන්දන්නේ. නූපදිනවා. බුදුහාමුදුරුවෝ කතා කරන්නේ. උපදින්නෙත් නොවේද නූපදින්නෙත් නොවේද? ඒකටත් කතාවක් නැහැ. ශරීරයකද ජීවයකද? ලෝකේ අන්තද අනන්තද? මේ ප්‍රශ්නවලට උත්තර දුන්නේ. භාග්‍යවතුන් වහන්සේ මේක දන්නේ නැත්නම් උත්තරයක් දෙන්න දන්නේ නැහැ කියන්නේ. එහෙම නැත්නම් මට පිළිතුරක් දෙන්න. නැත්නම් මං සිවුරු ඇරලා යනවා. බුදුහාමුදුරුවෝ අහනවා මාළුක්‍ය පුත්ත. මම මේවාට පිළිතුරු දෙන්නම් කියලා පොරොන්දු වෙලා ඔබට මහාන වෙන්නත් කිව්වා. නෑ භාග්‍යවතුන් වහන්සේ. එහෙනම් උඹ මගෙන් ඇහුවද මේවට උත්තර දෙනවා නම් මම මහාන වෙන්නම් කියලා. එහෙම පොරොන්දු වෙලා මහාන නෑ. එහෙනම් මාළුක්‍ය පුත්ත උඹ කාලක්‍රියා කරන තාක්කල් තථාගතයන්ගෙන් ඔය ප්‍රශ්නෙට පිළිතුරක් නම් ලැබෙන්නේ නැහැ. හරිනේ? මොකද බුදුහාමුදුරුවෝ අදාළේ අපිට ඉන්න උත්පත්තිය ගැන බලා ගන්න කිව්වා. පුනරුත්පත්ති ගැන හොයන්න ඕනේ නැහැ. දැන් අපේ සිරිත වෙලා තියෙන්නේ ඉන්න උත්පත්තිය ගැන කල්පනාවක් නැහැ. ඊළඟ උත්පත්ති ගැනයි හොයන්නේ නේද? එහෙමනේ. ඉතින් ඒකින්ද බුදුරජාණන් වහන්සේ වදාළ ඕවා කතා කරන්න එපා. ඕවා Tamanට අවිෂය වෙන කාලය කාදමන තර්ක විතර්ක ඇති වෙන නිෂ්ඵල කතා. ඒ නිසා දැහැන් වැඩලා අරහත් ඵලයටපත් වුණාම Tamanටම දැනගත්ත හැකි ආවේ කොහේ ඉඳලාද යන්නේ කොහාටද ආත්මයක් තියනවද නැද්ද කියලා කාගෙන්වත් අහන්න එපා. Tamanටම දැනගත්ත හැකි ඵලයටපත් වුණාම. ඒ මොකද මේකට උත්තර දෙන්න අමාරුයි. මම අර මුලින්ම කිව්වනේ අර ධම්මදින්නා තෙරණියගේ අතීත ස්වාමි පුරුෂයා ඇවිල්ලා ප්‍රශ්න ඇහුවා කියලා. අහගෙන ඇවිල්ලා අන්තිමට විසාකව්වසු අහනවා ධම්මදින්නා තෙරණියගෙන් නිවනට කුමන ධර්මයක් හේතු වේද? දැන් අනාගාමී තැනට එනකම් ධම්මදින්නා තෙරණිය විසාකව්වසුට තේරුම් කරලා දුන්නා. ඊට පස්සේ මම අහනවා නිවන කුමන ධර්මයකට හේතු වේද? මොකද කිව්වේ? විසාක ඔබ දුර ගියා වැඩි. ඇයි? විසාක උපාසක අනාගාමී. ධම්මදින්නා තෙරණිය රහත්. එතකොට රහත් ඵලය ගැන කතා කරන්න පුළුවන් තවත් රහතන් වහන්සේ නමකට මිසක අනාගාමී වෙච්ච කෙනෙකුට ඒක තේරෙන්නේ නැහැ. ඒ හින්දා එතනින් ප්‍රශ්නේ නැවැත්තුවා. බුදුරජාණන් වහන්සේ ඔය ප්‍රශ්න පිළිබඳව කතා කළේ බුදුරජාණන් වහන්සේ හා සමාන දැනුම තියන අය එක්ක පමණයි. රහතන් වහන්සේලා එක කතා කරා. ඉන් පල්ලෙහා කායිකටවත් වැටහෙන්නේ නැති නිසා ඒගොල්ලන්ට ඒත්තු ගන්නන්න බැරි නිසා බුදුහාමුදුරුවෝ කතා කළේ නැහැ. එතනයි තියෙන්නේ. ඒ හින්දා සසර ගමනේ යන්නේ මේක ආත්මවාදී නෙමෙයි. එකම පුද්ගලයෙක් නෙමෙයි. හැබැයි දැන් ඒ ආකල්පය අපට දාලා තියෙනවා. දැන් මම කියවනේ ජාතක කතා. සාරා සංකේය කල්ප ලක්ෂයක් පුරාම එකම පුද්ගලයෙක් සසර සැරිසරුවය පාරමී දම් පිරුවය කියලා තියෙනව නේද? ඉතින් තථාගත ධර්මයත් එක්ක ඒක වැරදිනේ. උපන්දා ඉඳලා මැරෙනකන්වත් එකම පුද්ගලයෙකුට ඉන්න බැරි නම් එකම පුද්ගලයෙක් කොහොමද සසරේ යන්නේ මේ සාරා සංකේය කල්ප ලක්ෂයක්? ඒක බෞද්ධ දර්ශනයේ පටහැනේ. අන්නේ වගේ නොඑක් කාරණා වලින් ආත්මවාදය මේකට බොහෝම උපක්‍රමශීලීව ආදේශ කරලා තියෙනවා. දැන් අභිධර්මයේ ගත්තොත් දැන් ඔය ප්‍රවෘත්ති පත්‍ර වලට ඉස්සර මම ලියනකොට බොහෝ මේ පඬිත හාමුදුරුවෝ පැටලෙනවා මායක. මොකද දැන් අභිධර්මය පරමාර්ථ ධර්මය කියලා කියන්නේ. බුදුහාමුදුරුවන්ගේ ධර්ම සංකල්පය පාරමාර්ථික වශයෙන් ගන්න බෑ.
දැන් අභිධර්මයේ කියනවා ස්කන්ධ ආයතන ධාතු පරමාර්ථ වශයෙන් ගන්න පුළුවන්. දැන් බුදුරජාණන් වහන්සේ කිසිම සූත්‍රයකින් දේශනා කරලා නැහැ ස්කන්ධ ධාතු ආයතන පාරමාර්ථික වශයෙන් ගන්න පුළුවන් කියලා. මේවා මේ උපක්‍රමශීලීව මේ අභිධර්මයට පවා පෑල දොරින් ආත්මවාදී ආදේශ කළා තියෙනවා. මේක බොහොම සියුම් විදියට. අවුරුදු 2560 එසේ මෙසේ කාලයක් නෙමෙයි. මේ දහම මේ විදිහට හරි ඉතුරු වෙලා අප මේවා මේ විදිහට හරි හොයාගෙන කතා කරන එක ගැන පුදුම වෙන්න ඕන. රහතන් වහන්සේලා මුඛ පරම්පරාවෙන් ගෙනාවා. බැමිණිටියා සාය කාලේදී වලගම්බා රජුරුවන්ගේ කාලේ ඉතුරු උනේ නෑ කවුරුවත්. ඉතුරු වෙච්ච රහතන් වහන්සේලා කීප නම තමයි සිංහලෙන් අලු විහාරයේදී ත්‍රිපිටක පොත් ඔය සූත්‍රහා විනය ලිව්වේ. ඇත්තු දෙන්නේ කුසයිලු පොත් ගොඩවල් දෙක. ක්‍රිස්තු වර්ෂ 4 වෙනි සියවසේදී බුද්ධඝෝෂ ආමුදුරුවන්ව ගෙන්නලා ලංකාවේ රජවරු ඒ සිංහල පිටක පොත් ටික පාලියට පරිවර්තනය කරනවා කියලා Hindu ආගමේ දේවලුත් මේකට කලවම් කරලා දාලා සිංහලෙන් තීච්ච පොත් පාලියට ලියලා ඒ පොත් ටික තියෙන්න ඇරිය නෑ. ඒ පුස්කොළ පොත් ටික සේරම ගිනිපත් කරලා දැම්මා. ඔය ආදී වශයෙන් අපේ මේ නිර්වාණ මාර්ගය ආකූල ව්‍යාකූල වෙලා තියෙනවා. බැමිණිටියා සාය කාලෙදී උපසම්පදා භික්ෂූන් නැතුව ගණින්නාන්සේලා පවුල් කමින් කහ නූලක් කරේ දාගෙන මේ ශාසනයේ පින්වාක්‍ය කියමින් ඉදිරියට ගෙනාවා. ඒ හින්දා මේ පිරිසිදු බුදුදහම ඒ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛ දේශනාවම අද පවතිනවා කියන එක පිළිබඳව අපට 100% විශ්වාස කරන්න බෑ. මෙහෙම හරි අපිට කතා කරන්න ලැබිලා තියෙන එක එක්තරා අතකට අපට ලොකු භාග්‍යයක්. ඒ නිසා දැන් අපි බොහෝ දේ ගැන කතා කළා. අපිට අද අවශ්‍ය වෙලා තියෙන්නේ පළවෙනි කාරණාව අපේ දිනෙදා පෞද්ගලික ජීවිතය සාර්ථක කරගන්න, සමාජගත ජීවිතය සාර්ථක කරගන්න, දරුමල්ලු ටික හදාගන්න, ගෙවල් දොරවල් වල සැනසෙල්ල සැපවත් ජීවිත ගත කරන්න. ඒවා අපි කොහොමද කරගන්න ඕන දේවල්. ඒ අතරේදී අර මහත්තයෙක් ඇහුවානේ කාම භෝගී අයටත් මේ පැත්ත ගැන බලන්න පුළුවන්. අනිවාර්යයෙන් පුළුවන්. කිසිම කාටවත් අහන්නම නැහැ. වෙලාව නැහැ කියන්න බෑ. වෙලාව හදා ගන්න ඕන කෙනෙකුට පුළුවන්. අඩුතරමින් නිදා ගන්න ගියාමවත් රැට පපුව ඇතුළට හිත ඇතුළට එබිලා බලන්න පුරුද්දක් තියාගන්න. අද දවසේ මගේ හිතේ වැඩි ආවේ ලෝභ සිතිවිලිද, ද්වේෂ සිතිවිලිද, ඊර්ෂ්‍යා සහගත සිතිවිලිද, කුහක සිතිවිලිද? මගේ හිත අද පවෙන් අකුසලෙන් කොච්චර පිරීලාද? එහෙමනම් මට වැඩි කරගෙන තියෙන කුසල්ද අකුසල්ද කියලා අහගන්න ඕන තමන්ගෙන්ම. ඒවයි දිනදා ජීවිතයේදී එකින් එක බලලා ගලවලා අහක් කරලා කාලයක් යනකොට හිත පිරිසිදු කරගන්න තමන්ම උනන්දු වෙන්න ඕන, උත්සාහවත් වෙන්න ඕන. එහෙම නැතුව කාවවත් රැවට්ටන්න ගියොත් අපිව රැවට්ටෙන එක විතරයි වෙන්නේ. මොනතරම් රාජකාරී කටයුතු තිබුණත් කිසි අපහසුයක් නැහැ. විවේක වෙලාවල මම මේ රක්ෂාවක් කරන ගමන් මුළු ත්‍රිපිටක පොත් ටික කියවුවා. මම බෑග් එකේ දාගෙන යනවා පොතක්. නිකන් ඉන්න වෙලාවට මම කියවනවා. එහෙම 15 අවුරුද්දක් විතර අවබෝධය ලැබලා තමයි මට පැවිදිව වෙන්න ඕන කියලා අදහස ආවේ. ඒකින්ද කාටවත් බැරි කමක් නැහැ. උනන්දුවක් නැතිකමයි තියෙන්නේ. උවමනාවක් නැතිකමයි. ඒකට හේතුව සසරේ භයානකකම් දන්නේ නැති එක.
හිතන්නව ගැන. එච්චරයි ප්‍රශ්න. දැන් උගක් වෙලා ගියා අපි එන නවත්තුම්. ඉතින් මම විශේෂයෙන්ම අද මේ චතුස්සතකයේ කියන පොතේ තියෙනවාද ශ්ලෝක. ඒ තියෙනවා මනසි වචසි කායේ පුඤ්ඤ පීයුස පූර්ණං ත්‍රිභුවන මුඛකාරා සම්ති විස්ත්‍රීන යන්තං පරගුණ පරමාණුං පරවති කෘත්‍ය නිත්‍යං නිජ හෘති විකසත්තක් සම්ති සත්තක් කියන්තං. කිසි කෙනෙක් කෙරෙහි අධිමාත්‍ර නොමනා අමනාපයක් නොකොට, කිසි කෙනෙක් කෙරෙහි නොමනා ඇල්මක් නොකොට, කෙන්දක් පමණ තියෙන ಗುಣ කන්දක් ගන්නට ලොකු කරලා පෙන්නනවා නම්, කන්දක් පමණ තියෙන අගුණ කෙන්දක් ගන්නට පොඩි කරලා පෙන්නනවා නම්, කිරි නැමැති පිනෙන් නැහැවිලා සිත කය වචනය නැමැති තුන්දොරින් පළවෙන ක්‍රියාවෙන් මුළු මහත් ලෝකයාටම සිත සලසන්න පුළුවන් නම්, නෙළුම් මලක් වගේ නිතරම හිත විකසිතව තබාගෙන ඉන්න පුළුවන් නම්, එවැනි උත්තමයෝ මේ ලෝකයට කී දෙනෙක් පහළ වුණාද කියලා බෞද්ධ දර්ශන සාහිත්‍යයෙන් දැන ඉගෙනගෙන අපේ මනසත් නෙළුම් මලක තත්වයට පත් කර ගැනීමට සියලු දෙනාටම ශක්තිය ධෛර්යය ලැබේවා, ප්‍රඥාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අද මේ ධර්ම සාකච්ඡාවට අපට අවස්ථාව උදා කර දුන් පේංගිරිය ප්‍රාදේශීය ලේකම් අයිරාංගනී වීරසිංහ මැතිණියට, ඒ වගේම අපිට සහයෝගය දීපු කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටම අපි දුනුරුවන්ගේ පිහිටෙන් රත්නත්‍රයේ ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී සුවයත් සියලු යහපත අභිවෘද්ධියත් සැලසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපතායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවත අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු සුභත් වේවා.